මම සුරංජිත් වර්ණකුලසූරිය. බුද්ධාගම නොදත් ජනයා වෙනුවෙන් මෙම ඉදිරිපත් කිරීම සරල මට්ටමින් පටන්ගෙන විද්‍යානුකූල විශ්ලේෂණයක් සහිතව ගැඹුරු ධර්මයන් දක්වා සාරාංශිතව ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙමි. මෙය එම දිගු දිගහැරීමේ පළමු කොටසයි. මෙහි අඩංගු කරුණු බුද්ධ ජයන්ති ත්‍රිපිටකය, රේණුකානේ චන්ද්‍රේවල විමල හිමිගේ අභිධර්මයේ මූලික කරුණු, ප්‍රොෆෙසර් ටින් මොන් රචිත අභිධර්මය යන ග්‍රන්ථයන් පරිහරණය කොට මා විසින් රචිත ස්වභාව ධර්මයේ සහ ජීවයේ යථාර්ථය බුදුන් වහන්සේ දේශනා කළ අභිධර්මය තුළින් විශ්ලේෂණය යන ග්‍රන්ථය මත පදනම් වී. මා ඉදිරිපත් කරන කරුණු සමග නොපැහැදේ නම් බුද්ධ ජයන්ති ත්‍රිපිටකය පරිහරණය කරන මෙන් ඉල්ලමි. බුදුන් වහන්සේ ලෙස අප ආමන්ත්‍රණය කරන්නේ කාටද? බුදුන් වහන්සේ මනුෂ්‍යයෙකි. භාරත දේශයේ කිඹුල්වත්පුර ශාක්‍ය වංශික සුද්ධෝදන රජු සහ මහාමායා බිසවට දාව ක්‍රිස්තු පූර්ව 624 දී උපත ලැබ සිද්ධාර්ථ ගෞතම ලෙසින් නම් කරන ලද කුමරා 35 වන වියේදී බුදු බව ලැබ මුළු ලොවටම ශාස්තෘන් වන බුදුන් වහන්සේ විය. දුක නැසීමේ මාර්ගය සොයා ගිහි ගෙය අතහැර පැවිදි වී සය අවුරුදු දුෂ්කර ක්‍රියාවෙන් පසු ස්ව අවබෝධයෙන් ක්‍රිස්තු පූර්ව 589 වෙසක් මස පුර පසළොස්වක දින බුද්ධත්වයට පැමිණුණි. බුදුන් වහන්සේ බුද්ධත්වය අරමුණු කොට සසර තුළ ගත කළ පෙර ජීවිතයන් පොදුවේ බෝධිසත්වයන් ලෙස බෞද්ධ සාහිත්‍යයේ සඳහන් වේ. බෝධිසත්වයන් සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් එනම් අවුරුදු 1.6.46ක කාලයක් සසර තුළ නොයෙක් සත්වයන් ලෙස බුද්ධත්වය අරමුණු කොට උපත ලැබ පුරන ලද පාරමී ධර්මයන් සසරේ අවසන් ජීවිතයේදී බුද්ධත්වය ලැබීමට පෙළ ගැසුණි. බුදු දහම යනු කුමක්ද? බුදු දහම යනු බුදුන් වහන්සේ දේශනා කළ ධර්මයයි. කාලයත් සමග ථේරවාද, මහායාන සහ වජ්‍රයාන ලෙස බුදු දහමේ නිකායන් කීපයක් ඇති විය. සංස්කෘතික වෙනස්කම් සහ නිවන් මාර්ගයේ අර්ථ දැක්වීම් වල වෙනස්කම් හේතුවෙන් එම නිකායන් ඇති විය. ථේරවාද නිකායේදී බුදුන් දේශනා කළ ධර්මය එලෙසම ආරක්ෂා කොට තිබේ. මහායාන නිකායේදී බෝධිසත්ව තනතුරට මුල් තැන දී තිබේ. මහායානයේ අන්තර් නිකායන් තුනක් ලෙස සෙන් නිකාය, සුද්ධ භූමි නිකාය සහ නේත්‍රි නිකාය සැලකේ. වජ්‍රයාන නිකායේදී තන්ත්‍ර මන්ත්‍ර තුළින් නිවන මඟට පැමිණීම ප්‍රමුඛ වේ. මහා සංඝ පරපුර විසින් බුදුන් වහන්සේ දේශනා කළ ධර්මය සංජායනයන් ලෙස පාරායන කොට බුද්ධ පරිනිර්වාණයෙන් අවුරුදු 500ක් දක්වා මතකයේ රක්ෂා කරන ලදී. එලෙස රැකගත් ධර්මය ශ්‍රී ලංකාවේදී ත්‍රිපිටකය ලෙස ග්‍රන්ථා කරන ලදී. සියලු සත්වයා දුකින් මුදවා උතුම් නිවන් සුවය පසක් කරවීමේ මාර්ගය පැහැදිලි කිරීමේ අරමුණින් බුදුන් වහන්සේ ස්වභාව ධර්මයේ සියල්ල සකස් වී ඇති 82ක් වූ පරමත්ත ධර්මයන් විස්තර කරන ලදී. බුදුන් වහන්සේ දේශනා කළ ධර්මය ත්‍රිපිටකය ලෙස කාණ්ඩ තුනකට වෙන්කොට තිබේ. සූත්‍ර පිටකයේ බුදුන් වහන්සේ දේශනා කළ සම්මත දේශනාවන් අඩංගු වේ. විනය පිටකයේ බුදුන් වහන්සේ නිවන් මඟට පැමිණීම සඳහා භික්ෂූන් හට නිර්දේශ කළ ජීවන රටාව අඩංගු වේ. අභිධර්ම පිටකයේ බුදුන් වහන්සේගේ නිරපේක්ෂ අවබෝධය අඩංගු වේ. අතීතයේදී වැඩි ප්‍රතිශතයක් භික්ෂූන් විනය සහ සූත්‍ර පිටකයන් ඇතුළත් ධර්මයන් ශ්‍රවණය කිරීමෙන් සහ පිළිපැදීමෙන් නිවන් මඟට පැමිණුණි. විනය පිටකයේ සහ සූත්‍ර පිටකයේ සඳහන් ධර්මයන් අභිධර්මයේ නිරපේක්ෂ ධර්මයන් සමග සැසඳෙන බව සඳහන් කළ යුතු වේ. පරමත්ත ධර්මයන් යනු කුමක්ද? තවදුරටත් විභේදනය කළ නොහැකි දෙයක් හෝ කුඩාම ඒකකයක් පරමත්ත ධර්මයක් ලෙස හැඳින්වේ. විශ්වයේ සෑම දෙයක්ම පරමත්ත ධර්මයන්ගෙන් සැදී පවතී. විද්‍යාවේදී සෑම දෙයක්ම සැදී කුඩාම ප්‍රාථමික අංශු පරමත්ත ධර්මයන් ලෙස සැලකේ.. කුඩාම ප්‍රාථමික අංශු තුනක් විද්‍යාව තුළ හඳුන්වා තිබේ. ඒවා නම් ක්වෝක්ස්, ලෙප්ටෝන්ස් සහ බෝසෝන්ස් වේ. ඒවා ප්‍රමාණයක් නොමැති ලක්ෂ්‍යයක්ව පවතින සුවිශේෂී කැරකවීමක් සහිත අංශු වේ. විද්‍යාවට අනුව විශ්වයේ පවතින සෑම දෙයක්ම ශක්තීන් වශයෙන් පවතී. ආසන්න වශයෙන් 95ක් පමණ වූ විශ්වයේ ශක්තීන් දැනට හඳුනා ගැනීමට නොහැකි බව විද්‍යාඥයින්ගේ මතය වේ. ශක්ති සංස්ථිති නියමයට අනුව ශක්තිය විනාශ කළ නොහැකි වේ. ඉහත සඳහන් ප්‍රාථමික අංශු වලට අමතරව අන් කිසිම පරමත්ත ධර්මයක් විද්‍යාව තුළ සඳහන් නොවේ. එම නිසා විද්‍යාව තුළ චිත්ත පරමත්ත ධර්මය වැනි මානසික ශක්ති ක්ෂේත්‍රයක් පිළිබඳව අදහසක් නොපවතී. බුදු දහමට අනුව විශ්වයේ සෑම දෙයක්ම 82ක් වූ පරමත්ත ධර්මයන්. එනම් රූප පරමත්ත ධර්මයන් 28කින් සහ නාම පරමත්ත ධර්මයන් 54කින් සමන්විත වේ. රූප පරමත්ත ධර්මයන් 28 භෞතික ශක්ති ක්ෂේත්‍රයන් වන පඨවි ධාතුව, ආපෝ ධාතුව, තේජෝ ධාතුව සහ වායෝ ධාතුව යන මහා භූත හතර සහ ඒවායේ විශේෂ ලක්ෂණයන් වන උපාදාය රූප 24කින් සමන්විත වේ. විද්‍යාවේ සඳහන් ප්‍රාථමික අංශු සතු සුවිශේෂී දෝලනය මෙන් පඨවි, ආපෝ, තේජෝ සහ වායෝ යන රූප පරමත්ත ධර්මයන්ද උපාද ථිති භංග ලෙස නැවත නැවතත් චක්‍රයක් සේ තප්පරයට චක්‍ර බිලියන 58ක වේගයෙන් හටගනී. චක්‍රයක් සේ හට ගැනීමට අමතරව පඨවි ධාතුව තුළ තද සහ මෘදු ගතිය පවතී. ආපෝ ධාතුව තුළ ඇලෙන ගතිය පවතී. තේජෝ ධාතුව තුළ උණුසුම සහ සිසිලස පවතී. වායෝ ධාතුව තුළ දැරීම සහ පීඩනය පවතී. මාගේ උපකල්පනයට අනුව පරමාණු වල පවතින ප්‍රෝටෝනයන් පඨවි, ආපෝ සහ තේජෝ ධාතුවල සංයෝජනයෙන් සකස් වූ රූප කලාප වේ. ඉලෙක්ට්‍රෝනයන් ආපෝ, තේජෝ සහ වායෝ ධාතුවල සංයෝජනයෙන් සකස් වූ රූප කලාප වේ. නියුට්‍රෝනයන් පඨවි, ආපෝ, තේජෝ සහ වායෝ ධාතුවල සංයෝජනයෙන් සකස් වූ රූප කලාප වේ. ආලෝකය තේජෝ සහ වායෝ ධාතු සංයෝජනයෙන් සකස් වූ රූප කලාප වේ. උපාදාය රූප මහ භූතයන්ගේ විශේෂ ලක්ෂණයන් වන බැවින් ඒවා සැම විටම මහ භූතයන් සමග සංයෝජන වී උපාදාය රූපයන්ට ආවේණික වූ ලක්ෂණයක් සහිත රූප කලාපවල පවතී. නාම පරමත්ත ධර්මයන් 54 මානසික ශක්ති ක්ෂේත්‍රයක් වන චිත්ත පරමත්තය සහ චිත්ත පරමත්තයේ විශේෂ ලක්ෂණයන් වන චෛතසික 52ක් සහ නිබ්බාන ධාතුවෙන් සමන්විත වී. විද්‍යාවේ සඳහන් ප්‍රාථමික අංශ සතු සුවිශේෂී දෝලනය මෙන් චිත්ත ධර්මයද උපාද තථිති භංග ලෙස නැවත නැවතත් චක්‍රයක් සේ තප්පරයට චක්‍ර ට්‍රිලියන එකක වේගයෙන් හටගනී. චක්‍රයක් සේ හට ගැනීමට අමතරව මානසික ශක්ති ක්ෂේත්‍රයක් වන චිත්තය තුළ කිසිම ගුණයක් නොපවතී. පහත සඳහන් ලෙස චිතයේ විශේෂ ලක්ෂණ හටගනී. චෛතසිකයන් චිත්ත පරමත්තය සමග එකට හටගෙන එකට නිරුද්ධ වේ. චෛතසිකයන් චිත්ත පරමත්තය සමග එකම ධර්මය මත එකම මානසික වස්තුව වෙත ආරම්මණය වේ. නිබ්බාන ධාතුව චිත්ත පරමත්තය සමග එකට හටගෙන එකට නිරුද්ධ වේ. නිබ්බාන ධාතුව චෛතසිකයන් සහ මානසික වස්තුන් හෝ ප්‍රසාදයන් සමග සම්බන්ධ නොවේ. නිර්වාණයේදී නිබ්බාන ධාතුව චිතේ මානසික වස්තුව බවට පත්වේ. එම නිසා බුදු දහමේදී මානසික ක්‍රියාවන් චිතේ මානසික ශක්ති ක්ෂේත්‍රයක් ලෙස හඳුන්වා පස්, ගල්, ගස්, ජලය, වාතය, බැක්ටීරියා සහ වෛරස් යන ජීවිතයකින් තොර සියල්ලම රූප පරමත්ත ධර්මයන්ගේ සංයෝජනයෙන් පමණක් සකස් වී තිබේ. පදාර්ථයන්, ජීව රසායන ක්‍රියාවලියන්, DNA දාමයන් යනාදිය රූප පරමත්ත ධර්මයන්ගේ සංයෝජනයෙන් සිදු වුවද සසර දුකින් මිදීමේ මාර්ගය අරමුණු කොට දේශනා කළ බුදුදහම තුළ එවැනි දැනුම අනවශ්‍ය බැවින් විශේෂ සඳහනක් නොපවතී. විද්‍යාවේ අවබෝධයට අනුව සෑම භෞතික ශක්ති. සත්වයෙක්ම සෑම විටම ස්කන්ධයක් සමග පවතී. අයින්ස්ටයින්ගේ සමීකරණය ඊට කදිම උදාහරණයක් වේ. භෞතික ශක්ති ක්ෂේත්‍රයන් වන රූප පරමත්ත ධර්මයන්ගේ විනාශයක් හෝ වෙනසක් සිදුවිය නොහැකි වුවද ඒවායින් සකස් වූ පදාර්ථයන්ගේ සකස් වීම් වල වෙනසක් හෝ පරිවර්තනයක් සිදුවිය හැකි වේ. අජීවී වස්තුන්ගේ පැවැත්ම සහ වෙනස් වීම පරිසරය අනුව සකස් වන ඍතුජ රූප සහ පවතින පෝෂ්‍ය ද්‍රව්‍ය මත සකස් වන ආහාරජ රූප යන රූප පරමත්ත ධර්මයන්ගේ සිදුවන වෙනස් වීම සහ සකස් වීම මත බල පවත්වයි. කොඳු නාරටියක් සහිත සතුන්, කොඳු නාරටියක් රහිත සතුන්, නිරයේ උපත ලද සත්වයන්, භූතයන්, ප්‍රේතයන්, යක්ෂයන්, මිනිසුන්, දෙවියන් සහ බ්‍රහ්මයන් යනාදී සියලු සත්වයන් චිත්තය ප්‍රමුඛ නාම පරමත්ත ධර්මයේ මානසික ශක්ති ක්ෂේත්‍රය සමග රූප පරමත්ත ධර්මයන්ගේ භෞතික ශක්ති ක්ෂේත්‍රයන්ගේ පැටලවීමෙන් සකස් වේ. එනම් සත්වයෙක් යනු නාම රූප සංයෝජනයකි. සත්වයාගේ සිහිය, සිතීම යන මානසික ක්‍රියාවන් සිදු කරන චිත්තය සෑම විටම නොනැසී ඒකීය මානසික ශක්ති ක්ෂේත්‍රයක් සේ පවතී. ශක්තීන්ගේ පොදු ලක්ෂණයක් ලෙස මානසික ශක්ති ක්ෂේත්‍රය සෑම විටම මානසික වස්තුවක් සමග ආරම්මණය වී පවතී. මානසික ශක්තියේ ලක්ෂණයන් ලෙස චෛතසික පරමත්තයන් චිත්ත පරමත්තයේ ආරම්මණය වූ වස්තුව මත හොඳ නරක සහ උදාසීන ගතිගුණ ආරෝපණය කරනු ලැබේ. බුදුන් වහන්සේ පාටක් ගඳක් වසක් නොමැති නිසල නිහඬ පිරිසිදු ජලයට චිත්ත පරමත්තය උපමා කරන ලදී. චෛතසිකයන් එම පිරිසිදු ජලයට පාටක් ගඳක් වසක් චලනයක් හඬක් එකතු කරන සාධකයක් ලෙස උපමාවකින් විස්තර කරන ලදී. චෛතසිකයන්ගේ මෙම බලපෑම චිත්ත පරමත්තයේ මානසික වස්තු ඔස්සේ සිදුවේ. චිත්ත පරමත්තයේ ඒකීය මානසික ශක්ති ක්ෂේත්‍රය විනාශ කළ නොහැක්කක් වීම මානසික බලය ඉදිරියටත් පැවතීමට හේතුව වේ. චෛතසිකයන් නිසා සකස් වන කෙලෙස් වලින් මතුවන මානසික වස්තුවක් මරණ මොහොතේදී චිතයේ මානසික වස්තුවක් බවට පත් වේ. මානසික වස්තුවක් සහිත එම චිතය මරණින් මතු ඕනෑම සත්වයෙක් ලෙස පැවැත්මට රූප පරමත්ත ධර්මයන් සමග සංයෝජනය විය යුතු වේ. එනමුදු රූප වේදනා සංඥා සංඛාරා සහ විඥාන යන පංච උපාදාන ස්කන්ධයන් නිරුද්ධ කොට නිවන් අවබෝධ කළ විට මරණ මොහොතේදී නිබ්බාන ධාතුව මානසික වස්තුව කරගන්නා බැවින් තවදුරටත් සත්වයෙක් ලෙස උපත නොලබයි. සත්වයෙක්ගේ පැවැත්මට අවශ්‍ය රූප පරමත්ත ධර්මයන් මානසික ශක්ති ක්ෂේත්‍රයට අනුව චිත්ත රූප ද ඔස්සේද අතීත ක්‍රියා මත කම්මජ රූප ඔස්සේද පරිසරය අනුව ඍතුජ රූප ඔස්සේද පවතින පෝෂක ද්‍රව්‍ය මත ආහාරජ රූප ඔස්සේද සකස් වේ. පරමත්ත ධර්මයන් ගැන ඉහතදී සිදු කළ හැඳින්වීම මෙම රූප රාමුව තුළ සාරාංශගත කොට තිබේ. රාමුවේ දක්වා ඇති පරිදි ලෝකයේ සියල්ලම මානසික ශක්තිය වන නාම සහ භෞතික ශක්තීන් වන රූපයන්ගෙන් සැදී පවතී. රූප පරමත්තයන් 28ක් පවතී. තත්පරයට චක්‍ර බිලියන 58ක් ලෙස නැවත නැවතත් නොකඩවා පවතින භෞතික ශක්ති ක්ෂේත්‍රයක් ලෙස පඨවි, ආපෝ, තේජෝ සහ වායෝ යන මහා භූත හතර ප්‍රමුඛව පවතී. මහා භූතයන්ගෙන් සැදී රූප කලාපවල විශේෂිත ලක්ෂණයන් උපාදාය රූප 24ක් ලෙස පවතී. ඒවා නම් චක්ඛු ප්‍රසාද දැකීමට උපකාර වන ලක්ෂණයකි. සෝත ප්‍රසාද ඇසීමට උපකාර වන ලක්ෂණයකි. ඝාන ප්‍රසාද ග්‍රහණයට උපකාර වන ලක්ෂණ. ජිහ්වා ප්‍රසාදය රස විඳීමට උපකාර වන ලක්ෂණය. කාය ප්‍රසාද දැනීමට උපකාර වන ලක්ෂණය. වර්ණය පාට ඇති කරන ද්විතීයික ලක්ෂණයකි. ශබ්දය හඬ ඇති කරන ද්විතීයික ලක්ෂණයකි. ගන්ධය ගඳ සුවඳ ඇති කරන ද්විතීයික ලක්ෂණයකි. රසය රස ඇති කරන ද්විතීයික ලක්ෂණයකි. ස්ත්‍රී භාවය ස්ත්‍රීත්වය ඇති කරන ලක්ෂණයකි. පුරුෂ භාවය පුරුෂත්වය ඇති කරන ලක්ෂණයකි. හෘදය වස්තු චිත්තේ තාවකාලික රැඳීමට උපකාර වන ලක්ෂණයකි. ජීවිත රූපය කර්මජ රූපයන්ගේ බලපෑම. ප්‍රචාරණය කරන ලක්ෂණයකි. ඕජාව පෝෂණ ගුණය ඇති කරන ලක්ෂණයකි. පරිච්ඡේද රූපය භූත රූපයන් සහ රූප කලාප අතර අවකාශයේ තුන ලක්ෂණයකි. කාය විඤ්ඤප්තිය මුද්‍රා සන්නිවේදනයට උපකාර වන ලක්ෂණයකි. වචී විඤ්ඤාණ වාක් සන්නිවේදනයට උපකාර වන ලක්ෂණයකි. රූපස්ස ලහුතා සැහැල්ලු බව ඇති කරන ලක්ෂණයකි. රූපස්ස මුදිතා තද ගතිය නැති කරන ලක්ෂණයකි. රූපස්ස කම්මනතා දෘಢතාවට විරුද්ධ වන ලක්ෂණයකි. උපචය රූපය හට ගැනීම පෙන්වන ලක්ෂණයකි. සන්තති රූපය අඛණ්ඩතාවය පෙන්වන ලක්ෂණයකි. ජරාත රූපය දි รา පත් වීම පෙන්වන ලක්ෂණයකි. අනිච්චතා රූපය විසිරීම අනිත්‍ය පෙන්වන ලක්ෂණයකි. නාම පරමත්ත ධර්මයන් 54ක් වී. තප්පරයට චක්‍ර නැවත නැවතත් හටගන්නා චිත්ත පරමත්තය නාමයේ ප්‍රමුඛ පරමත්තය වේ. 52ක් වූ චෛතසිකයන් චෛතසික සහ නිද්‍රාගත නිබ්බාන ධාතුව චිත්තයේ ලක්ෂණයන් ලෙස අවස්ථානුකූලව සම්බන්ධ වේ. නිබ්බාන ධාතුව මානසික සතියේ අසංඛත වූ ලක්ෂණයකි. එනම් ඛණ්ඩනය කළ නොහැකි මානසික වස්තුවකි. 52ක් වූ චෛතසිකයන් ඒවායේ කර්තව්‍යයන්ට අනුව කොටස් හතරකට වෙන්කොට තිබේ. සර්ව චිත්ත සාධාරණ චෛතසික හත්. මෙම චෛතසික සෑම සිතක් සමගම ප්‍රකීර්ණක චෛතසික හය. මෙම චෛතසික සිත්වල ගුණයන් අනුව අහේතුක, අකුසල සහ කුසල සිත් සමග සම්බන්ධ වේ. අසෝභන චෛතසික 14 අකුසල සිත් සමග පමණක් සම්බන්ධ වේ. සෝභන චෛතසික 25 කුසල සිත් සමග පමණක් සම්බන්ධ වේ. සර්වචිත්ත සාධාරණ චෛතසික හත නම් පස්ස සිත් නැත්නම් ස්පර්ශය අරමුණට සැපෙන ගතිය, වේදනාව අරමුණ වින්දනය කරන ගතිය, සංඥාව අරමුණ සටහන් කරගන්නා ක්‍රමය, චේතනාව අවධාරණය, ඒකාග්‍රතාව සිත අරමුණේ ජීවිතේන්ද්‍රිය සිත පවත්වන සහ ජීවත් කරවන ගතිය, මනසිකාරය අරමුණට හිත යොදවන ගතිය. ප්‍රකීර්ණක චෛතසික හය නම් විතක්ක අරමුණෙහි සිත නැගී යන ස්වභාවය, විචාරය අරමුණෙහි පැතිරෙන ගතිය, අධිමොක්ඛ විනිශ්චය කරගන්නා ගතිය, වීර්යය අරමුණට යෑමේ හැකි බව, ප්‍රීතිය සිත පැහැදී යන ස්වභාවය, ඡන්දය වුවමනා කරන ගතිය. අසෝභන චෛතසික 14 නම් මෝහය සැබෑ තත්ත්වය වසන ස්වභාවය, අහිරිකය පාපයට අකමැති නොවන ස්වභාවය, අනෝත්තප්ප පාපය ගැන බියක් නොදැනීම, උදය අරමුණෙහි නොපිහිටන ගතිය, ලෝභය අරමුණේ ඇලෙන ගතිය, දිට්ඨිය වරදවා පිළිගන්නා ගතිය, මානය තමන්ම මැනගන්නා ගතිය, දෝෂය කැමැති නැති ගතිය, ඊර්ෂ්‍යාව අනෙකුගේ සැප නොවිසන ගතිය, මච්චරිය තමා පමණක් භුක්ති විඳීම, කුක්කුච්ච පසුතැවීම, ථීනය අලසකම, මිද්ධය මන්දෝත්සාහී බව, විචිකිච්ඡාව ධර්මයන් පිළිබඳ සැක කරන ගති. සෝභන චෛතසික 25 නම් සද්ධාව තුනුරුවන අදහන සත්‍යය පිළිගන්නා ගතිය, සතිය කුසලට සිත යොමු කරන ගතිය, හිරි අකුසලය පිළිකුල් කරන ගතිය, ඔත්තප් අකුසලයට බියවන ගතිය, අලෝභය ආසාවට නොඇලෙන ගතිය, අදෝෂය අරමුණෙහි සිත නොගැටෙන ගතිය, තත්‍ර මජ්ජත්තතා වේගයෙන් අඩු වැඩි නොකර සමව පවත්වන ගතිය, කාය පස්සද්ධි චෛතසික සහ චිත්තජ රූපවල සංසුන් ගතිය, චිත්ත පස්සද්ධි සිතෙහි සංසුන් ගතිය, කාය ලහුතා චෛතසිකයන්ගේ සැහැල්ලු බව, චිත්ත ලහුතා සිතෙහි ඇති සැහැල්ලු බව, කාය මුදිතා චෛතසිකයන්ගේ මෘදු බව, චිත්ත මුදිතා සිතෙහි මෘදු බව, කාය කම්මඤ්ඤතා ඒ කර්මණ්‍ය බව, චිත්ත කම්මඤ්ඤතා සිතෙහි කර්මණ්‍ය බව, කාය පාගුඤ්ඤතා චෛතසිකයන්ගේ නොසැලෙන බව, චිත්ත පාගුඤ්ඤතා සිතෙහි ඇති නොසැලෙන බව, කාය උජුකතා චෛතසිකයන්ගේ නිවැරදි ක්‍රියාවට හුරු බව, චිත්ත උජුකතා සිතේ ඇති නිවැරදි ක්‍රියාවට හුරු බව, සම්මා වාචා වචනේ සංවර බව, සම්මා කම්මන්තා ක්‍රියාවේ සංවර බව, සම්මා ආජීව නිවැරදිව ජීවත් වීම, කරුණා අනුන්ට දුකක් වෙනවාට අකමැති බව, මුදිතා අනුන්ගේ සැපය ගැන සතුටු වන ස්වභාවය, ප්‍රඥා ගැඹුරු ලෙස මනා අවබෝධය. චෛතසිකයන් පරමත්ත ධර්මයන් ලෙස හැඳින්වීම නිවැරදිද? මෙම කරුණ විශ්ලේෂණය සඳහා.. සම්මතයේ භාවිතා වන මේෂය යන වචනය සලකා බලමු. ඇණ සහ මූට් ගලවා කකුල් හතර ඉවත් කොට මේස ලෑලි සමග එකට ගොඩගසා තැබූ විට මේසයක සියලුම එහි තිබුණද එයට තවදුරටත් මේසයක් යැයි කියනු නොලැබේ. එනම් මේසය යන්න සම්මතයක් පමණි. පරමත්ත ධර්මයක් නොවන්නේය. එනම් යමක් සම්මතයෙන් හැඳින්වූ විට එහි අර්ථයන් විභේදනයක් සමග අතුරුදහන් වේ. චෛතසික පරමත්ත ධර්මයන් නිරූපණය කරන වීර්ය සහ ලෝභය යන වචන දෙක සලකා බලමු. මෙම වචන දෙකේ අර්ථය තවදුරටත් විභේදනය කළ නොහැකි වේ. කළ හැක්කේ විශේෂණයක් එකතු කිරීම පමණි. එහි අභිධර්ම පිටකයේ අඩංගු ධර්මයන් පරමත්ත ධර්මයන්ට අනුව දේශනා කළ නිරපේක්ෂ ධර්මයන් වේ. එසේ වුවද මහා කාරුණික බුදුන් වහන්සේ සම්මතයෙන් දේශනා කළ සූත්‍ර පිටක ධර්මයේ අර්ථයන් පරමත්ත ධර්මයන් සමග ගොනු වන ලෙස දේශනා කරන ලද. චිත්ත පරමත්තය සමග චෛතසික පරමත්තයන්ගේ සංයෝජනයෙන් සහ නිබ්බාන ධාතුවේ ධුරත්ව සහභාගිත්වයෙන් හට ගන්නා සිත පහත සඳහන් නීතිවලට අනුකූල වේ. සිත වර්තමානයේ පමණක් සක්‍රියව පවතී. සිත එකතු වීමකින් තොරව ඒකීය ධර්මයක් ලෙස පවතී. චිත්තයේ ක්‍රියාකාරීත්වය චිත්තය සමග සම්බන්ධ වූ මානසික වස්තුවක් මත සෑම විටම රඳා පවතී. සත්වයෙක්ගේ පැවැත්ම සත්වයාගේ මනස මත රඳා පවතින බව ධම්මපදයේ සඳහන් පහත පාලි ගාථාවෙන් නිරූපණය වේ. චිත්තේන නියතෝ ලෝකෝ චිත්තේන පරිකස්සති චිත්තස්ස ඒව ධම්මස්ස සබ්බේව වසම අනවගු. මෙම පද්‍යයේ තේරුම වන්නේ මනස විසින් ලෝකය හසුරුවයි. මනස නිසා ලෝකයාට කරදර දුක්ඛම් කටළු ඇති කරයි. ලෝකයේ ඇති එකම අනන්‍ය වූ දෙය මනසයි. සෑම දෙයක්ම තම ග්‍රහණයේ තබාගෙන මනස සසර මඟ සකසයි. ක්‍රියාවේදී මනස සිත මොළයේ ක්‍රියාකාරීත්වයක් ලෙස සලකයි. එනමුදු ශක්ති සංස්ථිති නියමයට අනුව මෙසේ ක්‍රියාකාරීත්වය සත්වයාගේ මරණයත් සමග අතුරුදහන් විය නොහැකි වේ. බුදු දහමට අනුව සත්වයාගේ වත්තු ධාතු පිරිසිදු ලේ ධාතුවක් මත සහ අවත්තු ධාතු මහා භූතයන් සමග සංයෝජනය වී පවත්නා උපාදාය රූපයක් වන ජීවිත රූපය මත හටගනී. සිත ලේ ධාතුව මත නිදහස්ව ලේ ගමනේ බලපෑමකින් තොරව ශරීරයේ නොයෙක් ස්ථානවල අවස්ථානුකූලව හටගනී. ලේ ධාතුව සමග චිත්තයේ ඇති මෙම ඇමුණුම ස්නායුවල ක්‍රියාකාරීත්වය පිළිබඳ අදහසක් දක්වයි. ධම්මපදයේ සඳහන් පහත පාලි ගාථාවෙන් මෙම අදහස නිරූපණය වේ. දුරං ගමං ඒක චරං අසරීරං ගුහාසයං යේ චිත්තං සත්ති මොක්ඛන්ති මාර බන්ධනං. මෙහි තේරුම වන්නේ දුර ගමන් යන තනිව හැසිරෙන ශරීරයක් නොමැතිව ගුහාවක වැතිරෙන මෙම මනසින් යමෙක් නිදහස් වේද එවිට ඔහු මාරයාගේ බන්ධනයෙන් මිදී ඉපිදී මැරෙන සසර දුකින් මිදෙන්නේය. චිත්ත පරමත්තය හෙවත් මානසික ශක්තියට චෛතසිකයන්ගෙන් ඇති බලපෑම. චෛතසිකයන් චිත්තයේ මානසික වස්තුව ඔස්සේ ක්‍රියාකාරී මනසට එනම් සිතට හොඳ නරක සහ උදාසීන ලක්ෂණයන් ආරෝපණය කර නොයෙක් වර්ගයේ සිත් ඇති කරයි. බලවත් උදාසීන සහ දුර්වල වශයෙන් චෛතසිකයක් තුළ සිදුවිය හැකි වෙනස්කම් සැලකූ විට චෛතසිකයන් 26ක් පමණක් සහභාගී වන සිතක ට්‍රිලියන 2.5ක පමණ විවිධත්වයක් තිබිය හැකි වේ. එනමුදු මහා කාරුණික බුදුන් වහන්සේ හුදු ජනයාගේ පහසුව සඳහා සිතේ සියලු විවිධත්වයන් සීලය, ජීවත් වන තලය, ලෝකීය තත්ත්වය, මූල හේතුව, බලපෑම සහ දැනුවත්කම අනුව කෙටියෙන් සිත් 89කට සාරාංශ ලෙස දක්වා තිබේ. චිත්තය සහ මනසේ ක්‍රියාකාරීත්වය අතර සම්බන්ධතාවය. සිත් ට්‍රිලියනයක් තත්පරයක් තුළ හටගත්තද සත්වයා ඉතා සුළු සිත් ප්‍රමාණයක් පිළිබඳව දැනුවත් විය.. අප මනසේ දැනුවත් වූ ක්‍රියාවන් මෙම සුළු සිත් ප්‍රමාණය ඔස්සේ සිදුවේ. යමෙකු හට භෞතික වස්තුවක් කෙරෙහි ඇලීමක් ඇතිවීමට සිත එම භෞතික වස්තුවේ මානසික රාමුව, මානසික වස්තුව සමග සම්බන්ධ විය යුතු වේ. මෙම අන්තර් සම්බන්ධතාවය සඳහා වස්තුවේ භෞතික ක්ෂේත්‍රය සහ මානසික ශක්ති ක්ෂේත්‍රය අතර ඇමිනීමක් සිදුවිය යුතු වේ. භෞතික ශක්තියේ උපාද ථිති භංග යන චක්‍රය මානසික ශක්තියේ උත්පාද ථිති භංග චක්‍රයට වඩා 17 වාරයක් දීර්ඝ වේ. එම නිසා රූපී සම්පූර්ණ සංවේදනය සඳහා චිත්තයේ උපාද ථිති චක්‍ර 17ක් රූපය සමග එක දිගට සම්බන්ධ විය යුතු වේ. මෙම චක්‍ර 17ක් දිග චිත්තජාමය චිත්ත වීථියක් ලෙස හැඳින්වේ. එනම් සත්වයෙක්ගේ නාමය සහ සංවේදන රූපයක් අතර පැටලවීම සිදුවන තත්පරයක කාලයක් තුළ චිත්ත වීථි බිලියන 58ක් හටගත හැකි වේ. චලනය යන වස්තුවක අපේ දැක්ම තත්පරයකට උකහා ගත හැකි නිශ්චල රූප රාමු 15 සිට 29 දක්වා වූ ප්‍රමාණයක් මත රඳා පවතී. තත්පරයක් තුළ වන චලනය හඳුනා ගැනීමට රූප රාමු 29ක් අවශ්‍යයි අනුමාන කළ විට එක රූප රාමුවක් අවශෝෂණය සඳහා බිලියන 2ක් අවශ්‍ය වේ. විද්‍යාත්මක පරීක්ෂණයන්ගෙන් චිත්තය පිළිබඳව නිරීක්ෂණය කිරීමට නොහැකි බව මෙයින් පැහැදිලි වේ. සත්වයාගේ සංවේදී හැකියාවන් විවිධ වේ. උකුස්සෙකුට කිලෝමීටරයක පමණ උසක සිට මීයෙකු දැකිය හැකි වේ. බල්ලෙකුට ඉව කොට ඉතා කුඩා අංශ වලින් අපරාධකරුවෙක් සොයාගත හැකි වේ. මෙම හැකියාවන්ගේ වෙනස එක රූප රාමුවක් අවශෝෂණය සඳහා අවශ්‍ය වන චිත්ත වීථි අනුව වෙනස්. චිත්ත වීථියකදී මනස තුළ හටගත හැකි ක්‍රියාවන් පහතින් දැක්වේ. හැඟීම. සිහියෙන් සිටනා විට හැඟීම ඇතිවිය හැකි වේ. පංචේන්ද්‍රියක් තුළින් සංවේදනයට ගන්නා සංවේදී වස්තුවක් මත හෝ මනසින් ආරම්මණයට ගන්නා මානසික වස්තුවක් මත හැඟීමක් හටගනී. හැඟීම් තුළින් ඵලයක් ලෙස සිතුවිල්ලක් හට නොගනී. හැඟීම මත ක්‍රියාත්මක වන තුරු එය හැඟීමක් ලෙස පමණක් පවතී. මානසික වස්තුව මත හටගන්නා වූ මූල හේතුන් මත පමණක් සිතුවිලි හටගනී. එම නිසා හැඟීම් ඇතිවීම මූලයන් රහිත අහේතුක සිත් නිසා සිදුවේ. සිතීම. මානසික වස්තුවක් මත හටගත්තා වූ ලෝභ, දෝස, මෝහ, අලෝභ, අදෝස සහ අමෝහ යන මූල හේතුන්ට අනුව සිතීමක් ක්‍රියාත්මක වේ. එම නිසා සිතීම මූලයන් සහිත සහේතුක සිත් නිසා සිදුවේ. සිතීමේ ප්‍රතිඵලයක් ලෙස සිතුවිල්ලක් ඇතිවේ. ප්‍රබලතාවය අනුව එම සිතුවිල්ල කර්ම බීජයක් ලෙස විඤ්ඤාණ ධාතුව ඔස්සේ චිත්තජාමය සමග පැටලවේ. සිතුවිල්ල චිත්තයක පැවැත්ම වර්තමානයට පමණක් වළංගු වේ. ශක්තියක් ලෙස පවතින චිත්ත පරමත්තේ අතීතයක් හෝ අනාගතයක් නොමැති වේ. වර්තමානයක් පමණක් පවතී. එනමුත් විමර්ශනය කළ හැකි සිතුවිලි වලට සහ කර්ම බීජ වලට චිත්තයෙන් වෙන් කළ හැකි චෛතසිකයන්ගේ ආරෝපණයෙන් යුත් අතීතයක් සහ අනාගතයක් පවතින්නේය. මෙම සිතුවිලි සහ කර්ම බීජ චිත්තයේ මානසික වස්තුව ලෙස හටගත් විට සෙවණැලි සේ සිතුවිල්ල සමග පවතින චෛතසිකයන් සිත් ලෙස සංවේදනය වේ. පටලැවීම. මනස මුල් කොටගෙන මනසින් කයෙන් සහ වචනයෙන් සිදු කරන ක්‍රියාවන්හි ඵලයන් ලෙස සකස් වන සිතුවිලි තදාලම්බන සිත් ඇසුරෙන් කර්ම බීජයන් ලෙස නොනවතින චිත්තජාමය තුළ විඤ්ඤාණ ධාතුව ඔස්සේ තැන්පත් කෙරේ. භාවනාව. කාමුක ඇලීම් වලින් තොරව යෝනිසෝ මනසිකාරයෙන් සහ ඒකාග්‍රතාවයෙන් තම අරමුණ භාවනා නිමිත්ත කොට යොමු කිරීමට පුහුණු වීම භාවනාව වේ. බුදුදහමේදී පරමත්ත ධර්මයන්ගේ අවබෝධය භාවනාවේ ප්‍රධාන අරමුණ වේ. එනම් අනිත්‍ය දුක්ඛ සහ අනාත්ම යන ත්‍රිලක්ෂණය භාවනාවෙන් ප්‍රත්‍යක්ෂ කොට සංසාර ගමනින් එතර වී සදාතනික නිවන් සුවය ලැබීමයි. එනමුදු භාවනාවේ ප්‍රතිඵලය සිදු කරන්නා වූ භාවනාව සහ භාවනා නිමිත්ත අනුව වෙනස් වේ. මතක් වීම. අපි වස්තුවක් හෝ සිතුවිල්ලක් පිළිබඳ අවධාරණයෙන් මනසිකාර කරන විට මනස එය කෙරෙහි තීව්‍ර වී එහි පසුබිම විවර කෙරේ. මෙහිදී අහේතුක සිත්හි ක්‍රියාකාරීත්වය ප්‍රමුඛ වේ. සිහින දැකීම. මාගේ තේරුම් ගැනීමට අනුව සිහින දැකීම අතීත සිතුවිල්ලක් මත හැඟීම් වලින් පරිණත වීමෙන් අසම්පූර්ණ නින්දක් තුළ සිදුවන මානසික තත්ත්වයක් හේතුවෙන් අනුශය වශයෙන් රැස් කළ. චෛතසිකයන් සහ සුකුමාර රූපවල උද්දීපනයෙන් නොදැනුවත්වම සිදුවන ක්‍රියාවලියකි. සංවේදී වස්තූන්ගේ හෝ පංචේන්ද්‍රියන්ගේ ඍජු සම්බන්ධතාවයක් නොමැති ඉතා සුළු චිත්ත වීථි ගණනක් තුළ මුළු සිහිනයක්ම දැකිය හැකි වේ. මාගේම අත්දැකීම් අනුව පැය ගණනක අත්දැකීමක් හෝ ක්‍රියාවක් තත්පර ගණනක සිහිනයකින් දැකිය හැකි වේ. සෑම සිතක්ම අඩුම තරමේ පහත කර්තව්‍යයන් 14න් එකක් සිදු කරන්නේය. නැවත උත්පත්තිය සිදු කරන අතීත ජීවිතය ඇසුරින් වර්තමාන ජීවිතය සකසන පටිසන්ධි ක්‍රියාව පටිසන්ධිකිච, ජීර්ණ ධාරාව සකසන අඛණ්ඩව ජීවිතය මරණය දක්වා පැවැත්වීම සිදු කරන භවාංග සිතේ ක්‍රියාව භවාංග කිච, සංවේදී වස්තුව සිහියෙන් අල්ලා ගන්නා හෝ දැනගන්නා ආවජ්ජන සිතේ ක්‍රියාව ආවජ්ජන කිච, රූපයක් දකින සිතේ ක්‍රියාව දස්සන කිච, ශබ්දයක් අසන සිතේ ක්‍රියාව ශ්‍රවණ කිච, ගන්ධයක් ආග්‍රහණය කළ සිතේ ක්‍රියාව ඝාන කිච, බොජුනක් රස විඳින සිතේ ක්‍රියාව සායන කිච, යමක් ස්පර්ශ කරන සිතේ ක්‍රියාව පුස්න කිච, අරමුණක් ග්‍රහණය කරන අල්ලා ගන්නා හෝ පිළිගන්නා සම්පටිච්ඡන්න සිතේ ක්‍රියාව සම්පටිච්ඡන්න කිච, අරමුණක් සොයා බලන සිතේ සන්තීර්ණ සිතේ ක්‍රියාව සන්තීර්ණ කිච, අරමුණක් විග්‍රහ කරන මනෝද්වාරජ්ජන සිතේ ක්‍රියාව වොත්තප්පන කිච, අරමුණක් අගය කරන හෝ වින්දනය කර ජවන සිත්වල ක්‍රියාව ජවන කිච, අරමුණක වින්දන සටහන් කරගන්නා දිගටම වින්දනය සකස් කරන සදාලම්බන සිතේ ක්‍රියාව සදාලම්බන කිච, මරණය සඳහා සිත සකස් කරන චුතු සිතේ ක්‍රියාව චුති සිත යනුවෙන් කර්තව්‍යයන් 14ක් සිදු කරයි. බුදුන් වහන්සේ කෙටියෙන් සඳහන් කළ සිත් 89 පහතින් දැක්වේ. අකුසල් සිත් 12. මෙම සිත් ජවන සිත් ලෙස පමණක් හටගනී. මෙම සිත් අකුසල අරමුණක් මනසින්, කයෙන්, වචනයෙන් සහ චිත්තජ රූපය ඔස්සේ අගය කරමින් වින්දනය කරයි. අහේතුක සිත් 18. අහේතුක අකුසල විපාක සිත් 7, අහේතුක කුසල විපාක සිත් 8, අහේතුක ක්‍රියා සිත් 3 වශයෙන් අහේතුක සිත් 18 සකස් වී තිබේ. මෙම අහේතුක සිත් ඉහත අංක 12න් සඳහන් ජවන කිච හැර අන් සියලුම කර්තව්‍යයන් සිදු කරයි. සෝබන සිත් 24. මහා කුසල සිත් 8, මහා කුසල විපාක සිත් 8, මහා කුසල ක්‍රියා සිත් 8 වශයෙන් සෝබන සිත් 24 සකස් වී තිබේ. මහා කුසල් සිත් 8 සහ මහා කුසල ක්‍රියා සිත් 8 ජවන ක්‍රියාවන් පමණක් සිදු කරයි. කුසල විපාක සිත් 8 පටිසන්ධි සිත ලෙස නැවත උපතද භවාංග සිත ලෙස පැවැත්මද විමර්ශනය කරන සිත ලෙසද කර්ම බීජ පටලවන තදා ලෙසද උපතක් සඳහා මරණයට මුහුණ දෙන චුති සිත ලෙසද හටගනී. රූපාවචර සිත් 15. රූපාවචර කුසල සිත් 5, රූපාවචර කුසල විපාක සිත් 5, රූපාවචර කුසල ක්‍රියා සිත් 5 වශයෙන් රූපාවචර සිත් 15 සකස් වී තිබේ. රූපාවචර කුසල සිත් 5 සහ රූපාවචර කුසල ක්‍රියා සිත් 5 ජවන ක්‍රියාවන් පමණක් සිදු කරයි. රූපාවචර කුසල විපාක සිත් 5 පටිසන්ධි සිත ලෙස රූපාවචර භූමියක උපතද භවාංග සිත ලෙස රූපාවචර භූමියක පැවැත්මද රූපාවචර භූමිය කරන සිත ලෙසද රූපාවචර කර්ම බීජ පටලවන තදාලම්බන සිත ලෙසද රූපාවචර භූමියක උපතක් සඳහා මරණයට මුහුණ දෙන චුති සිත ලෙසද හත හටගනී. අරූපාවචර සිත් 12. අරූපාවචර කුසල සිත් 4, අරූපාවචර කුසල විපාක සිත් 4, අරූපාවචර කුසල ක්‍රියා සිත් 4 වශයෙන් අරූපාවචර සිත් 12 සකස් වී තිබේ. අරූපාවචර කුසල සිත් 4 සහ අරූපාවචර කුසල ක්‍රියා සිත් 4 ජවන ක්‍රියාවන් පමණක් සිදු කරයි. අරූපාවචර කුසල විපාක සිත් 4 අරූපාවචර පටිසන්ධි සිත ලෙසද අරූපාවචර භවාංග සිත ලෙසද අරූපාවචර තදාලම්බන සිත ලෙසද අරූපාවචර චුති සිත ලෙසද හටගනී. ලෝකෝත්තර සිත් 8, ලෝකෝත්තර මග්ග සිත් 4, ලෝකෝත්තර ඵල සිත් 4 වශයෙන් ලෝකෝත්තර සිත් 8 සමන්විත වේ. මෙම සිත් ඉහත කර්තව්‍යයන් සිදු නොකරයි. ඒ වෙනුවට නිවනට මඟ පා. මෙම රාමුවේ සහේතුක අකුසල් සිත් දක්වා තිබේ. සහේතුක යන්නෙන් අදහස් වන්නේ. මූලයන් සහිත බවයි. අකුසල සිත් සමග සම්බන්ධ වන මූල හේතුන් අනුව අකුසල සිත් 12 කොටස් තුනකින් දක්වා තිබේ. ඒවා නම් ලෝභය ප්‍රධාන හේතුව වූ ලෝභ මූල සිත් 8, ද්වේෂය ප්‍රධාන හේතුව වූ දෝස මූල සිත් 2 සහ මෝහය ප්‍රධාන හේතුව වූ මෝහ මූල සිත් 2. පළමු තීරුවේ සිත්වල හැඳින්වීමද, දෙවන තීරුවෙන් සම්බන්ධ වන චෛතසිකයන්ද, තුන්වන තීරුවෙන් එම සිත් සඳහා උදාහරණයක්ද දක්වා තිබේ. පළවෙනි සිත වෙන සෝමනස්ස සහගත අසංඛාරික දිට්ඨිගත සම්පයුත්ත සිත. මෙහිදී සෝමනස්ස යන්නේ අදහස් කරන්නේ ස්පර්ශයෙන් මනස තුළ ඇතිවන සතුට. අසංඛාරික යන්නෙන් අදහස් වන්නේ ඉබේම. දිට්ඨිගත සම්පයුත්ත යන්නෙන් අදහස් කරන්නේ දෘෂ්ටියක් සහිතව. මෙම සිත සමග සහභාගී වන චෛතසිකයන් වන්නේ පස්සය, වේදනාව, සංඥාව, චේතනාව, ඒකාග්‍රතාව, ජීවිතේන්ද්‍රිය, මනසිකාරය කියන සියලු සර්වචිත්ත සාධාරණ චෛතසිකයන්. විතක්ක, විචාරය, අධිමොක්ඛ, වීරිය, ප්‍රීතිය, ඡන්දය කියන සියලු ප්‍රකීර්ණක චෛතසිකයන් සහ අසෝභන චෛතසිකයන් වන මෝහය, කියන්නේ මුලාව, අහිරිකය, ඒ කියන්නේ මුග්ධ බව, අනුත්තප්ප, ඒ කියන්නේ නොසැලකිලිමත්කම, උද්ධච්චය, එකඟ නොවීම, ලෝභය, ඒ කියන්නේ තණ්හාව, දිට්ඨිය, වැරදි වැටහීම යන අසෝභන චෛතසිකයන් හයත් මෙම සිත සමග සම්බන්ධ වෙනවා. මෙම සිත පිළිබඳ උදාහරණයක් ගතොත් යමෙක් කර්මඵල කෙරෙහි වූ අනවබෝධයෙන් ආහාර පාන ආදිය වන මත වන ඇලීම ගැන අවධානය නොකර සතුටු වීමේ සිත. මෙම සිත ප්‍රධාන වශයෙන් ප්‍රීතිය, ලෝභය, ditthිය යන චෛතසික සමග ඇලී පවතී. ඊළඟ සිත වන සෝමනස්ස සහගත අසංඛාරික දිට්ඨිගත විප්‍රයුක්ත සිත. දිට්ඨිගත විප්‍රයුක්ත යන අදහස් කරන්නේ දෘෂ්ටියකින් තොරව යන්නයි. උදාහරණයක් වශයෙන් කර්මඵල පිළිබඳ අවබෝධයෙන් දෘෂ්ටියකින් තොරව සිටින කාන්තාවක් තමාගේ අලුත් ඇඳුම මත වූ ඇලීමෙන් ඇඟලා සතුටු වීම. මේ ප්‍රීතිය, ලෝභය සහ මානය යන චෛතසිකයන්ට ඇලී පවතී. එම නිසා ඉහත සිතට වඩා දුර්වලයි. පළමු සිත ප්‍රීතිය, ලෝභය සහ දිට්ඨිය. මෙම සිත ප්‍රීතිය, ලෝභය සහ මානය. ඊළඟ සිත උපේක්ෂා සහගත අසංඛාරික දිට්ඨිගත සම්පයුත්ත. උපේක්ෂා කියනුවෙන් අදහස් කරන්නේ මනස ස්පර්ශයෙන් විඳීමක් නැතුව උදාසීන. උදාහරණයක් වශයෙන් කර්ම ඵල පිළිබඳව අනවබෝධයෙන් සිටින ළමයෙක් හැඟීමකින් තොරව සුළු බැඳීමක් ඇතිව ලුණු සමග බත් අනුභව වීම. මෙම සිත ලෝභය, දිට්ඨිය යන චෛතසික සමග ඇලී පවතී. ඉහත සිතට වඩා දුර්වල වේ. සිත් දෙකේ ප්‍රීතියක් තිබුණා. මෙම සිතේ ප්‍රීතිය නෑ, ලෝභය, දිට්ඨිය පමණයි ප්‍රධාන වශයෙන්. හතරවන සිත උපේක්ෂා සහගත අසංඛාරික දිට්ඨිගත විප්‍රයුක්ත. උදාහරණයක් වශයෙන් කර්ම පිළිබඳ අවබෝධයෙන් යමෙක් හැඟීමකින් තොරව සුළු බැඳීමක් ඇතිව ලුණු සමග බත් අනුභව කිරීම. මෙම සිත ලෝභය සහ මානය යන චෛතසික සමග ඇලී පවතී. ඉහත සිතට වඩා දුර්වල. ඊළඟ සිත සෝමනස්ස සහගත සසංකාරික දිට්ඨිගත සම්පයුක්ත සිපයුක්ත සිත. සසංකාර යනුවෙන් අදහස් කරන්නේ බලපෑම. ඒ නිසා සෝමනස්ස සහගත සසංකාරික දිට්ඨිගත සම්පයුක්ත සිත. උදාහරණයක් වශයෙන් යමෙක් කර්මඵල කෙරෙහි වූ දෘෂ්ටියකින් අනෙකුගේ පෙරත්ත කිරීමට අනුව ආහාර පාන යනාදිය මත වන ඇලීම ගැන අවධානය කර සතුටු වීමේ සිත. මෙම සිත ප්‍රීතිය, ලෝභය, දිට්ඨිය යන චෛතසික සමග ඇලී පවතින නමුත් ථීන මිද්ධ චෛතසිකයන්ගේ බලපෑම නිසා දුර්වල වූ සිතකි. සෝමනස්ස සහගත සසංකාරික දිට්ඨිගත විප්‍රයුක්ත සිත. යමෙක් කර්මඵල පිළිබඳ අනවබෝධයෙන් යුතුව අනෙකුගේ පෙරත්ත කිරීම නිසා ආහාර පාන ආදිය මත වන ඇලීම ගැන අවධානය නොකර සතුටු වීමේ සිත. මෙම සිත ප්‍රීතිය, ලෝභය, මානය යන චෛතසික සමග ඇලී පවතින නමුත් ථීන මිද්ධ චෛතසිකයන්ගේ බලපෑම නිසා දුර්වල වූ සිතකි. ඊළඟ සිත උපේක්ෂා සහගත සසංකාරික දිට්ඨිගත සම්පයුක්ත සිත. උදාහරණයක් වශයෙන් කර්මඵල පිළිබඳ අවබෝධයෙන් යුත් දියණියක් තම මවගේ පෙරත්ත කිරීම නිසා අලුත් ඇඳුම ඇල්මෙන් සහ උපේක්ෂාවෙන් ඇඟලා ගැනීම. මෙය ලෝභ, දිට්ඨිය යන චෛතසික සමග පවතින නමුත් ථීන මිද්ධ චෛතසිකයන්ගේ ඵල නිසා දුර්වල වූ සිතකි. මූල සිත උපේක්ෂා සහගත සසංකාරික දිට්ඨිගත විප්‍රයුක්ත සිත.. කර්මඵල පිළිබඳ අනවබෝධයෙන් යුත් දියණියක් තම මවගේ පෙරැත්ත කිරීම නිසා අලුත් ඇඳුම උපේක්ෂාවෙන් ඇඟලා ගැනීම. මෙම සිත ලෝභය, මානය යන චෛතසික සමග ඇලී පවතින නමුත් ථීන මිද්ධ චෛතසිකයන්ගේ බලපෑමෙන් දුර්වල වූ සිතකි. ඊළඟ සිත පළවෙනි දෝෂ මූල සිත. දෝමනස්ස සහගත අසංඛාරික පටිඝ සම්පයුක්ත සිත. දෝමනස්ස කියන්නේ මනස සමග ස්පර්ශයෙන් ඇතිවන දුක. පටිඝ කියන්නේ තරහකින් යුත්. උදාහරණයක් ලෙස මවක් අප්‍රිය වූ හැඟීමකින් සහ අසුතකින් තම දියණිය ගැන දුක් වී මෙම සිත අනෙකුගේ බලපෑමකින් තොරව සහ දෝෂ පටිඝය, ඊර්ෂ්‍යාව, මච්චරිය, කුක්කුච්ච යන චෛතසික සමග ඇලී පවතින බැවින් බලවත් වූ සිතකි. ඊළඟ සිත දෝමනස්ස සහගත සසංකාරික පටිඝ සම්පයුක්ත සිත. තමා රැවටී ඇති බව පියාගේ පැහැදිලි කිරීම අවබෝධ කරගත් පුතුණුවන් එයින් දුක් වීම මෙම සිත දෝෂ පටිඝ ඊර්ෂ්‍යා මච්චරිය කුක්කුච්ච යන චෛතසික සමග ඇලී පවතින නමුත් සිත පහළ වීමට පියාගේ බලපෑමක් වූ බැවින් එනම් ථීන මිද්ධ චෛතසිකයන්ගේ මෙන් මේ ඉහත සිතට වඩා දුර්වල සිතකි. උපේක්ෂා සහගත විචිකිච්ඡා සම්පයුක්ත සිත. ඒ කියන්නේ උපේක්ෂා විචිකිච්ඡාව කියන්නේ සැකය. සිය කර්මඵල කෙරෙහි වූ වැරදි දෘෂ්ටියෙන් යුත් යමෙක් මෝහ මූල සිතකින් බණ දේශනාව ශ්‍රවණය කළද ඔහුට කිසිවක් ග්‍රහණය කිරීමට නොහැකි වීම මෙම සිත විචිකිච්ඡා චෛතසිකය මග සමග ඇලී පවතී. උපේක්ෂා සහගත උද්ධච්ච සම්පයුක්ත සිත. යමෙක් ගුරුවරයාගේ ඉගැන්වීම ශ්‍රවණය කළද එළඹ නොසිටීම නිසා කිසිවක් ග්‍රහණය කිරීමට නොහැකි වීම උදාහරණයක් ලෙස ගත හැකි. මෙම සිත උද්ධච්ච චෛතසිකය සමග ඇලී පවතී. මෙම රාමුවේ පෙන්වා දුන් පරිදි හටගන්නා චෛතසිකයන්ගේ වෙනස් වීම නිසා මෙම සිත්වල වෙනස් වීම දැක්වේ. මෙම රාමුවෙන් අතීත අහේතුක සිත් 18 දක්වා තිබේ. අතීත යන්නෙන් අදහස් වෙන්නේ මෙම සිත් සමග අතීතයේ සකස් වූ චෛතසිකයන් සහභාගී වීම. අහේතුක යන්නෙන් අදහස් කරන්නේ මෙම සිත් සමග ලෝභ, දෝෂ, මෝහ සහ අලෝභ, අදෝෂ, අමෝහ කියන මූල චෛතසිකයන් හේතු චෛතසිකයන් සහභාගී නොවේ. එනම් මෙම අහේතුක සිත් 18 සමග සර්වචිත්ත සාධාරණ චෛතසිකයන් සහ ප්‍රකීර්ණක චෛතසිකයන් පමණක් සහභාගී වී. මෙම අහේතුක සිත් 18 ප්‍රධාන වශයෙන් කොටස් පහකට බෙදේ. අහේතුක ද්විපඤ්ඤාණ විපාක සිත් පහ, අහේතුක අකුසල මනෝ විඥාන විපාක සිත් දෙක, අහේතුක කුසල ද්විපඤ්ඤාණ විඥාන විපාක සිත් පහ, අහේතුක කුසල මනෝ විඥාන විපාක සිත් තුන, අහේතුක විඥාන ක්‍රියා සිත් තුන වශයෙන්. අහේතුක අකුසල විඥාන විපාක සිත් පහට අයත් වන්නේ උපේක්ෂා සහගත අහේතුක ඇසේ අකුසල විපාකය. එනම් ඇසේ විඥානය මත දෘශ්‍ය වස්තුවක් පතිත වීමෙන් පසු දෘශ්‍ය වස්තුව මත ඇතිවෙන අකුසල සහගත සංවේදී බව. උපේක්ෂා සහගත අහේතුක කනේ කුසල විපාක විඥානය. එනම් කනේ විඥානය මත ශබ්දය පතිත වීමෙන් පසු ශබ්දය මත ඇති වේදී බව. උපේක්ෂා සහගත අහේතුක නාසයේ අකුසල විපාක විඥානය. නාසයේ විඥානය මත ගඳ සුවඳ පතිත වීමෙන් ගඳ සුවඳ මත ඇතිවෙන අකුසල සහගත සංවේදී බව. උපේක්ෂා සහගත අහේතුක දිවෙහි කුසල විපාක විඥානය. දිවෙහි විඥානය මත රසයක් පතිත වීමෙන් පසු මත රසයක් පතිත වීමෙන් පසු රසය මත ඇතිවෙන අකුසල සහගත සංවේදී බව. උපේක්ෂා සහගත අහේතුක කයෙහි අකුසල විපාක විඥානය. කයෙහි විඥානය මත ස්පර්ශය පතිත වීමෙන් පසු ඇතිවෙන අකුසල සහගත සංවේදී බව. මෙම ඊළඟට අහේතුක අකුසල මනෝ විඥාන විපාක සිත් දෙක. නැත්නම් මනෝද්වාරය මනා විඥාන විපාක සිත් දෙක. එම සිත් දෙක නම් උපේක්ෂා සහගත අහේතුක අකුසල සම්පටිච්ඡන්න විපාක සිත්. එනම් වටහා ගැනීමේ විපාක සිත්. මේ මගින් සංවේදී අකුසලයන් අවදානනය කිරීම සිදු කෙරේ. උපේක්ෂා සහගත අහේතුක සන්තීර්ණ විපාක සිත. නැත්නම් විමර්ශනය කිරීමේ විපාක සිත. මේ මගින් සංවේදී අකුසල වස්තුවන් විමර්ශනය කිරීම, අකුසල මානසික වස්තුවන් විමර්ශනය කිරීම, අකුසල සිතක් ලෙස ක්‍රියා කිරීම, අකුසල පටිසන්ධි සිතක් ලෙස දුක් භූමියක උපත සැලසීම, අකුසල කර්මයන් විපාක බීජ ලෙස සැකසීම සිදු කෙරේ. ඊළඟට අහේතුක කුසල ද්විපඤ්ඤාණ විපාක සිත සහගත අහේතුක ඇසේ කුසල විපාක විඥානය ඇසේ විඥානය මත දෘශ්‍ය වස්තුව පතිත වීමෙන් පසු දෘශ්‍ය වස්තුව මත ඇතිවන කුසල සහගත සංවේදී බව. උපේක්ෂා සහගත අහේතුක කනෙහි කුසල විපාක විඥානය කනෙහි විඥානය මත ශබ්දය පතිත වීමෙන් පසු ශබ්දය මත ඇතිවෙන කුසල සහගත සංවේදී බව.. උපේක්ෂා සහගත අහේතුක නාසයේ කුසල විපාක විඥානය නාසයේ විඥානය මත ගඳ සුවඳ පතිත වීමෙන් පසු ගඳ සුවඳ මත ඇතිවෙන කුසල සහගත සංවේදී බව, උපේක්ෂා සහගත අහේතුක දිවේ කුසල විපාක විඥානය දිවේ විඥානය මත රසයක් පතිත වීමෙන් පසු රසය මත ඇතිවෙන කුසල සහගත සංවේදී බව, උපේක්ෂා සහගත අහේතුක කයේ කුසල විපාක විඥානය කයේ විඥානය මත ස්පර්ශයක් පතිත වීම පසු ඇතිවෙන කුසල සහගත සංවේදී බව. අහේතුක කුසල මනෝ විඥාන විපාක සිත්. ඒවා නම් උපේක්ෂා සහගත අහේතුක කුසල සම්පටිච්ඡන්න විපාක සිත්. එනම් කුසල අහේතුක කුසල සිත් වටහා ගැනීමේ විපාක සිත්. සංවේදී කුසලයන් අවධාරණය කිරීම මෙම සිත මගින් සිදුවේ. උපේක්ෂා සහගත අහේතුක කුසල සන්තීර්ණ විපාක සිත්. ඒ කියන්නේ කුසල විමර්ශනය කිරීමේ සිත. මේ සිත සමග මේ සිත මගින් සංවේදී කුසල වස්තුවන් විමර්ශනය කිරීම, කුසල මානසික වස්තුවන් විමර්ශනය කිරීම, කුසල සුචි සිතක් ලෙස ක්‍රියා කිරීම, කුසල පටිසන්ධි සිතක් ලෙස සුගති භූමි සුගති අහේතුක ලෙස උපතක් සැලසීම, කුසල කර්මයන් විපාක බීජ ලෙස සැකසීම සිදුවේ. මේ කුසල සම්පටිච්ඡන්න සහ කුසල සන්තීර්ණ සිත් සෝමනස්ස සහගත අහේතුක කුසල සන්තීර්ණ විපංශන විපාක සිත. එනම් කුසල සිතක් සෝමනස්ස සහගත විමර්ශනය කිරීමේ සිත. මෙම සිත සමග සියලු මෙමගින් සෝමනස්ස මානසික වස්තුවක් විමර්ශනය කිරීම සිදු කෙරේ. ඊළඟට ආසිත උපේක්ෂා සහගත අහේතුක පංචද්වාර ක්‍රියාසිත. පංචද්වාරයන්ගේ ප්‍රචාරණයෙන් හටගන්නා සිත. සංවේදී වස්තුවන් ආවර්ජනය කිරීම මෙමගින් සිදු. මෙය රේඩියෝ තරංග විකාශනයෙන් හඳුනා ගන්නාක් මෙන් මෙම සිත සංවේදී වස්තුවන් හඳුනා ගන්න. උදාහරණයක් ලෙස සංවේදී වස්තුව, කුසල සංවේදී වස්තුව, සංවේදී වස්තුව, අකුසල සංවේදී වස්තුව, සංවේදී වස්තුව, ආලෝකයක්, ශබ්දයක්ද යන ආදිය හඳුනා ගැනීම මේ පංචද්වාරණ ක්‍රියාසිත මගින් සිදු කෙරේ. උපේක්ෂා සහගත අහේතුක මනෝද්වාරජ්ජන සිත ක්‍රියාසිත ප්‍රචාරණයෙන් හටගන්නා සිත. මෙම සිත සමග සියලු සර්වචිත්ත සාධාරණ සහ විතක්ක විචාර අධිමොක්ඛ සහ වීර්ය කියන චෛතසික ප්‍රකීර්ණක චෛතසිකයන් හතර සහභාගී වේ. මෙමගින් සංවේදී මනස ආවර්ජනය කරයි. යමක් සම්පූර්ණයෙන් හඳුනා ගැනීම හෝ නිගමනයට පෙර මෙම සිත හටගෙන නිරුද්ධ විය යුතුය. ඒ කියන්නේ මෙම සිත් නැතුව යමක හඳුනා ගැනීමක් සිදු වෙන්නේ නෑ. සෝමනස්ස සහගත අහේතුක හස්තුප්පාද සිනහ පහළ කරමින් හටගන්නා සිත. සියලු සර්වචිත්ත සාධාරණ චෛතසික විචාර අධිමොක්ඛ වීර්ය ප්‍රීතිය කියන ප්‍රකීර්ණක චෛතසික පහ මෙම සිත සමග හටගනී. මෙම සිත අරහත් සහ බුද්ධ උතුමන්ට පමණක් ඇති වේ. එම උතුමන් සංවේදී වස්තුවක් මත සිනහ පහළ කරන විට මෙම සිත මෙම උතුමන්ට හටගත් සංවේදී වස්තුව අන්හට නොදැනේ. මෙම රූප රාමුවෙන් ලෝකේ සහේතුක සෝබන සිත් 24 හේතුක යන්නෙන් අදහස් වන්නේ මූල හේතුන් සහිතව හටගන්නා සිත්. මේවා සෝබන සිත් බැවින් මෙම සිත් සමග අලෝභ, අදෝස, අමෝහ යන මූලයන් සමග මෙම සිත් ඇතිවේ. සහේතුක සෝබන සිත් 24 ප්‍රධාන වශයෙන් කොටස් තුනකට වර්ගීකරණය කෙරේ. මහා කුසල සිත් 8, මහා කුසල විපාක සිත් 8, මහා ක්‍රියා සිත් 8. මහා කුසල සිත් 8 ජවන ක්‍රියාව සිදු කරයි. සිතීම සිදු කරයි. මහා කුසල විපාක සිත් 8 හැඟීම යනාදිය ඇති කරයි. මහා කුසල ක්‍රියා සිත් 8 කර්මඵලයක් නොදී සිතීම වැනි ක්‍රියාවන් සිදු කරයි. මහා කුසල් සිත් 8 යුගල වශයෙන් හටගන්නා කාරණා තුනක් මත රඳා පවතී. ඒවා නම් සෝමනස්ස සතුටු සහගතව, උපේක්ෂා සහගත සතුටක් හෝ දුකක් නොමැතිව, ඥාන සම්පයුත්ත දැනුවත්කමින්, ඥාන විප්‍රයුක්ත නොදැනුවත්කමින්, අසංකාරික බලපෑමකින් තොර වූ සසංකාරික බලපෑමක් ඇතිව. මේ තුන් ආකාරයක වූ යුගල සාධකයන් මත මෙම සිත් අට සකස් වේ.. සෝභන සිත් සමග අසෝභන චෛතසිකයන් සහභාගී නොවේ. සියලු සර්වචිත්ත සාධාරණ චෛතසික සහ සියලු පකීර්ණක චෛතසික සහභාගී වේ. සිත් අනුව සියලුම සෝභන චෛතසිකයන් හෝ සමහරක් සෝභන චෛතසිකයන් මෙම සිත් සමග සහභාගී වේ. පළමුවන සිත සෝමනස්ස සහගත ඥාන සම්පයුත අසංඛාරික කුසල සිත. සතුටු සහගතව දැනුවත්කමින් බලපෑමකින් තොර වූ සිත. උදාහරණයක් ලෙස කාන්තාවක් සතුටෙන් සහ කර්මය පිළිබඳ අවබෝධයෙන් තම උපන් ශ්‍රද්ධාවෙන් දාගැපට මල් පූජා කිරීම. ප්‍රඥාව සමග හටගන්නා බැවින් මේ බලවත් සිතකි. සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත අසංඛාරික කුසල සිත. සතුටු සහගතව නොදැනුවත්කමින් බලතොර වූ සිත. ප්‍රඥාව හැර සියලු සෝභන චෛතසික සහභාගී වේ. උදාහරණයක් ලෙස ළමයෙක් ක්ෂණිකව සතුටින් සහ කර්මය පිළිබඳ අවබෝධයෙන් තොරව මුදලක් හිඟන්නෙකුට දීම. ප්‍රඥාව නොමැති බැවින් මේ ඉහත සිතට වඩා දුබල වේ. උපේක්ෂා සහගත ඥාන සම්පයුක්ත අසංඛාරික සතුටක් හෝ දුකක් නොමැතිව දැනුවත්කමකින් බලපෑමකින් තොර වූ සිත. සියලු සෝභන චෛතසික සහභාගී වෙනවා. කාන්තාවක් පන්සල්වත්ත පුණ්‍ය කටයුත්තක් ලෙස දැන උපේක්ෂාවෙන් නැමදීම. උපේක්ෂාවෙන් බැවින් පළවෙනි සිතට වඩා දුබලය. ප්‍රඥාවෙන් බැවින් දෙවන සිතට වඩා බලවත් වේ. උපේක්ෂා සහගත ඥාන විප්‍රයුක්ත අසංඛාරික කුසල සිත. සතුටක් හෝ දුකක් නොමැතිව නොදැනුවත්කමින් බලපෑමකින් තොර වූ සිත. ප්‍රඥාව හැර සියලු සෝභන චෛතසික සහභාගී වේ. කාන්තාවක් කර්මය පිළිබඳ අවබෝධයෙන් තොරව උවමනාවෙන් ධර්ම පොතක් තේරුම් ගැනීමකින් තොරව කියවීම මේ ඉහත සිත් තුනට වඩා දුබල වූ සිතකි. සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත සසංකාරික කුසල සිත. සතුටු සහගතව දැනුවත්කමින් බලපෑමකින් ඇතිවන සිත. කාන්තාවක් තම මිතුරියගේ පෙරැත්ත කිරීම කර්මය පිළිබඳ අවබෝධයෙන් සතුටු වෙමින් ධර්මයට සමන් දීම පෙරැත්තේ නිසා තරමක් දුබල සිත. සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික කුසල සිත. සතුටු සහගතව නොදැනුවත්කමකින් බලපෑමකින් ඇතිවන සිත. යමෙක් විදුහල්පතිගේ ඉල්ලුම මත කර්මය පිළිබඳ අවබෝධයෙන් තොරව සතුටින් මුදල් පරිත්‍යාග කිරීම. පෙරත්ය සහ ප්‍රඥාව මද නිසා ඉහත සිතට වඩා දුබල සිතකි. උපේක්ෂා සහගත ඥාන සම්පයුක්ත සසංකාරික කුසල සිත. සතුටක් හෝ දුකක් නොමැතිව දැනුවත්කමකින් සහ බලපෑමකින් වූ සිත. ස්වාමීන් වහන්සේගේ ඉල්ලීම මත කර්මය පිළිබඳ අවබෝධයෙන් පුණ්‍ය ක්‍රියාවක් බව දැන උපේක්ෂාවෙන් පන්සලට දර පලා ලබා දීම. ඉහත සිත් දෙකට වඩා බලවත් වේ. උපේක්ෂා සහගත ඥාන විප්‍රයුක්ත කුසල සිත. සතුටක් දුකක් නොමැතිව නොදැනුවත්කමින් සහ බලපෑමකින් වූ සිත. කාන්තාවක් කර්මය පිළිබඳ අවබෝධයෙන් තොරව කර්ම ලාභයන් ගැන නොදැන තම මවගේ පෙරැත්ත කිරීම මත සතුටින් තොරව දෙමව්පියන්ගේ රෙදි සෝදා වේලීම. මෙය ඉහත සිත් තුනට වඩා දුබලය. ඊළඟට මහා කුසල විපාක සිත් අට. කුසල විපාක සිත් වලින් හැඟීම් ඇති කරයි. මේවා සහේතුක හැඟීම්. පළමුවෙනි විපාක සිත වන්නේ සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත අසංඛාරික කුසල විපාක සිත. සතුටු සහගතව දැනුවත්කමින් බලපෑමකින් තොර වූ විපාක සිත. මෙම සිත සතුටින් දැනුවත්කමින් අනෙකුගේ බලපෑමකින් තොරව විඤ්ඤාණයේ විපාක ලෙස හටගන්නා හැඟීම. සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත අසංඛාරික කුසල විපාක සිත. සතුටු සහගතව නොදැනුවත්කමින් බලපෑමකින් තොර වූ විපාක සිත. උපේක්ෂා සහගත ඥාන සම්පයුක්ත අසංඛාරික කුසල විපාක සිත. සතුටක් දුකක් නොමැතිව දැනුවත්කමින් බලපෑමකින් තොර වූ විපාක සිත. උපේක්ෂා සහගත ඥාන විප්‍රයුක්ත අසංඛාරික කුසල සහ නොදැනුවත්කමින් අනෙකුගේ බලපෑමකින් තොර විඤ්ඤාණයේ විපාක ලෙස හටගන්නා හැඟීමකි. සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත සසංකාරික කුසල විපාක සිත. මෙම සිත සතුටින් දැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත විඤ්ඤාණයේ විපාක ලෙස හටගන්නා හැඟීමකි. සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික කුසල විපාක සිත. මෙම සිත සතුටින් නොදැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත විඤ්ඤාණයේ විපාක ලෙස හට ගන්නා හැඟීමකි. උපේක්ෂා සහගත ඥාන සම්පයුක්ත සසංකාරික කුසල විපාක සිත. මෙම සිත උපේක්ෂාවෙන් සහ දැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත විඤ්ඤාණයේ විපාක ලෙස හට ගන්නා හැඟීමකි. උපේක්ෂා සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික කුසල විපාක සිත. මෙම සිත උපේක්ෂාවෙන් සහ නොදැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත විඤ්ඤාණයේ විපාක ලෙස හටගන්නා හැඟීමකි. ඊළඟට කුසල ක්‍රියා සිත් 8. සෝමනස්ස සහගත ඥාන සම්පයුත්ත අසංකාරික කුසල ක්‍රියා සිත. මෙම සිත සතුටින් දැනුවත්කමින් අනෙකුගේ බලපෑමකින් තොරව කාම ජවන වෙනුවට බුදුන් සහ අරහතුන් තුළ හටගනී. සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත අසංකාරික කුසල ක්‍රියා සිත. මෙම සිත සතුටින් නොදැනුවත්කමින් අනෙකුගේ බලපෑමකින් තොරව ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට සෝවාන් සකදාගාමි අනාගාමි උත්තමයන් තුළ හටගනී. උපේක්ෂා සහගත ඥාන සම්පයුක්ත අසංකාරික කුසල ක්‍රියා සිත. උපේක්ෂාවෙන් දැනුවත්කමින් සහ අනෙකුගේ බලපෑමකින් තොරව ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට බුදුන් සහ අරහතුන් තුළ හටගනී. උපේක්ෂා සහගත ඥාන විප්‍රයුක්ත අසංකාරික කුසල ක්‍රියා සිත. උපේක්ෂාවෙන් සහ නොදැනුවත්කම අනෙකුගේ බලපෑමකින් තොරව ක්‍රියාවන් ලෙස කාම ජවන ලෙස සෝවාන් සකදාගාමි අනාගාමි උතුමන් තුළ හටගනී. සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත සසංකාරික කුසල සිත. මෙම සිත සතුටින් දැනුවත්කමින් අනෙකුගේ බලපෑම මත ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට බුදුන් සහ අරහතුන් තුළ හටගනී. සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික කුසල ක්‍රියා සිත. මෙම සිත සතුටින් නොදැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට සෝවාන් සකදාගාමි අනාගාමි උතුමන් තුළ හටගනී. උපේක්ෂා සහගත ඥාන සම්පයුක්ත සසංකාරික කුසල ක්‍රියා සිත. මෙම සිත සතුටින් දැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට බුදුන් සහ අරහතුන් තුළ හටගනී. සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික කුසල ක්‍රියා සිත. මෙම සිත සතුටින් නොදැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට සෝවාන් සකදාගාමි අනාගාමි උතුමන් තුළ හටගනී. උපේක්ෂා සහගත ඥාන සම්පයුක්ත සසංකාරික කුසල ක්‍රියා සිත. මෙම සිත උපේක්ෂාවෙන් සහ දැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට බුදුන් සහ රහතුන් තුළ හටගනී. උපේක්ෂා සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික කුසල ක්‍රියා සිත. උපේක්ෂාවෙන් සහ නොදැනුවත්කමින් අනෙකුගේ බලපෑමක් මත ක්‍රියාවන් ලෙස කාම ජවන වෙනුවට සෝවාන්. මෙම රාමුවෙන් මහග්ගත රූපාවචර ලෝකයේ සිත් 15 දක්වා තිබේ. මහග්ගත රූපාවචර ලෝකයේ සිත් 15 රූපාවචර කුසල සිත් 5, රූපාවචර කුසල විපාක සිත් 5 සහ රූපාවචර කුසල ක්‍රියා සිත් 5 වශයෙන් කොටස් තුනකට බෙදේ. මෙම සිත් සමග සියලුම සර්ව සාධාරණ චෛතසිකයන්, ප්‍රකීර්ණක චෛතසිකයන් සහ සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, කරුණාව සහ මුදිතා හැර අනෙක් සියලු සෝබන චෛතසිකයන් සහභාගී වේ. අසෝබන චෛතසිකයන් මෙම සිත් සමග සහභාගී නොවේ. පළවෙනි රූපාවචර කුසල ධ්‍යාන සිත රූපාවචර ධ්‍යාන විතක්ක සිත ලෙසද හැඳින්වේ. මෙය විතක්ක, විචාර, ප්‍රීති, සුඛ සහ ඒකාග්‍රතාව යන සාධකයන්ගේ සංයෝජනයෙන් උපදවන සිත. විතක්ක යන්නෙන් අදහස් කරන්නේ මෙම පළවන ධ්‍යානයේදී මානසික වස්තුව නිමිත්ත මත සිත සහ චෛතසික පිහිටවීම විතක්කයෙන් අග්‍ර වේ. එනම් නිමිත්ත මත තහවුරු කරන විතක්කයෙන් මරණාසන්න නිමිත්ත යටපත් වී ධ්‍යානගත විය හැක. දෙවන රූපාවචර ධ්‍යාන සිතෙන් එසේත් නැත්නම් රූපාවචර ධ්‍යාන විචාර සිත ලෙස හැඳින්වේ. මෙය විචාර, ප්‍රීති, සුඛ සහ ඒකාග්‍රතාව යන සාධකයන්ගෙන් සංයෝජනයෙන් උපදවන සිත. විචාර යන්නෙන් අදහස් කරන්නේ මේ දෙවන ධ්‍යානයේදී මානසික වස්තුව මත සිත සහ චෛතසික පිහිටවීම විචාරයෙන් අග්‍ර වී නිමිති මත විචාරයෙන් ප්‍රමුඛ වී මරණාසන්න නිමිත්ත යටපත් වී ධ්‍යානගත විය. තෙවැනි රූපාවචර කුසල ධ්‍යාන සිත රූපාවචර ධ්‍යාන ප්‍රීති සිත ලෙසද හැඳින්විය හැකිය. මේ ප්‍රීති, සුඛ. දුක සහ ඒකාග්‍රතාව යන සාධකයන්ගේ සංයෝජනයෙන් උපදවන සිතකි. මෙම තෙවන ධ්‍යානයේදී මානසික වස්තුව මත සිත හා චෛතසික පිහිටවීම ප්‍රීතියෙන් අග්‍ර වේ. එවිට නිමිත්ත මත ප්‍රීතිය ප්‍රමුඛ වී මරණාසන්න නිමිත්ත යටපත් වී ධ්‍යානගත විය හැකිය. හතරවෙනි රූපාවචර කුසල ධ්‍යාන සිත නැත්නම් රූපාවචර ධ්‍යාන සුඛ සිත, මේ සුඛ සහ ඒකාග්‍රතාව යන සාධකයන්ගේ සංයෝජනය උපදවන සිත. සුඛ වේදනා මානසික වස්තුව මත සිත සහ චෛතසික පිහිටවීම සුඛ වින්දනයෙන් අග්‍ර වේ. එනම් නිමිත්ත මත වූ සුඛ වින්දනයෙන් මරණාසන්න නිමිත්ත යටපත් වී ධ්‍යානගත විය හැකිය. සුඛ යනු කැමැති වින්දනයයි, සන්තුෂ්ටිය යනු උතුම් වින්දනයයි. පස්වෙනි රූපාවචර කුසල ධ්‍යාන සිත, මෙම සිත රූපාවචර ධ්‍යාන ඒකාග්‍රතා සිත ලෙසද හැඳින්විය හැකිය. මේ සංසුන් සමබරතාවය සහ ඒකාග්‍රතාවෙන් උපදවන සිත. පස්වන ධ්‍යානයේදී මානසික වස්තුව මත සිත සහ චෛතසික පිහිටවීම ඒකාග්‍රතාවෙන් අග්‍ර වේ. එවිට එක අරමුණකින් සමාධිගත වීමෙන් මරණාසන්න නිමිත්ත යටපත් වී ධ්‍යානගත විය හැකිය. රූපාවචර කුසල විපාක සිත් පහ. මෙම සිත රූප ලෝකයේ වූ චුති සිත, පටිසන්ධි සිත සහ භවංග සිත ධ්‍යාන විපාක ඵල දීම සහ තදාලම්බන සිත ලෙස විපාක සැකසීමට හට. පළවෙනි රූපාවචර කුසල ධ්‍යාන විපාක එසේත් නැත්නම් රූපාවචර ධ්‍යාන විතක්ක විපාක සිත. මේ විතක්ක විචාර ප්‍රීති සුඛ සහ ඒකාග්‍රතා යන සාධක සංයෝජනයෙන් උපදවන සිත. යම් පළවෙනි රූපාවචර කුසල ධ්‍යාන සිත නම් මරණය දක්වා පවත්වයි නම් එම රූපාවචර විපාක ධ්‍යාන සිත පටිසන්ධි සිත ලෙස පළවෙනි රූපාවචර ධ්‍යාන තලවල උපත ලබ. දෙවෙනි රූපාවචර කුසල ධ්‍යාන විපාක සිත. එසේත් නැත්නම් රූපාවචර ධ්‍යාන විචාර විපාක සිත. මේ විචාර ප්‍රීති සුඛ සහ ඒකාග්‍රතාව යන සාධකයන්ගේ සංයෝජනයෙන් උපදවන සිත. යමෙක් දෙවෙනි රූපාවචර කුසල ධ්‍යාන සිත මරණය දක්වා පවත්වයි නම් හෙතෙම දෙවෙනි රූපාවචර ධ්‍යාන තලයේ රූපාවචර විපාක ධ්‍යාන සිත පටිසන්ධි ලෙස උපදී. තෙවැනි රූපාවචර කුසල ධ්‍යාන විපාක සිත. එසේත් නැත්නම් රූපාවචර ධ්‍යාන ප්‍රීති විපාක සිත. මේ ප්‍රීති සුඛ සහ ඒකාග්‍රතාවය යන සාධකයන්ගේ සංයෝජනයෙන් උපදවන සිතකි. යම් තුන්වෙනි රූපාවචර කුසල විපාක ධ්‍යාන සිත මරණය දක්වා පවත්නා නම් හෙතෙම තුන්වෙනි රූපාවචර ධ්‍යාන තලයේ ප්‍රීති විපාක ධ්‍යාන සිත පටිසන්ධි සිත ලෙස උපදී. හතරවෙනි රූපාවචර කුසල ධ්‍යාන විපාක සිත නැත්නම් රූපාවචර ධ්‍යාන සුඛ විපාක සිත. මේ සුඛ සහ ඒකාග්‍රතාව යන සාධකයන්ගේ සංයෝජනයෙන් උපදවන සිත. යමෙක් හතරවෙනි රූපාවචර කුසල විපාක ධ්‍යාන සිත මරණය දක්වා පවත්වයි නම් හෙතෙම හතරවෙනි රූපාවචර ධ්‍යාන තලයේ රූපාවචර සුඛ විපාක ධ්‍යාන සිත පටිසන්ධි සිත ලෙස උපදී. පස්වෙනි රූපාවචර කුසල ධ්‍යාන විපාක සිත රූපාවචර ධ්‍යාන ඒකාග්‍රතාව විපාක සිත සංසුන් සමබර ඒකාග්‍රතාවෙන් හටගන්නා සිත. යමෙක් පස්වෙනි රූපාවචර කුසල විපාක ධ්‍යාන සිත මරණය දක්වා පවත්නා නම් හෙතෙම පස්වෙනි රූපාවචර ධ්‍යාන තලයේ රූපාවචර ඒකාග්‍රතාව විපාක ධ්‍යාන සිත පටිසන්ධි ලෙස උපදී. රූපාවචර කුසල ක්‍රියාසිත පහ. මෙම සිත් නැවත කර්මඵල ඇති නොකරයි. පළවෙනි රූපාවචර කුසල ධ්‍යාන සිත නැත්නම් රූපාවචර ධ්‍යාන විතක්ක ක්‍රියාසිත. දෙවෙනි රූපාවචර කුසල ධ්‍යාන සිත නැත්නම් රූපාවචර ධ්‍යාන විචාර ක්‍රියාසිත. දෙවෙනි රූපාවචර කුසල ධ්‍යාන ක්‍රියාසිත රූපාවචර ධ්‍යාන ප්‍රීති ක්‍රියාසිත. හතරවෙනි රූපාවචර කුසල ධ්‍යාන ක්‍රියාසිත රූපාවචර ධ්‍යාන සුඛ ක්‍රියාසිත. පස්වෙනි රූපාවචර කුසල ධ්‍යාන ක්‍රියාසිත රූපාවචර ධ්‍යාන ඒකාග්‍රතා ක්‍රියාසිත. මෙම සිත් අරහත් උතුමන් සමථ භාවනා කිරීමෙන් රූපාවචර ක්‍රියා ධ්‍යාන සිත් පිළිවෙලින් උපදවයි. රූපාවචර කුසල ධ්‍යාන සහ විපාක සිත් වෙනුවට මෙම රූපාවචර කුසල ධ්‍යාන සිත් අරහත් උතුමන් තුළ මෙම රූප රාමුවෙන් මහග්ගත අරූපාවචර ලෝක සිත් 12 දැක්වේ. මේවා ප්‍රමුඛව අරූපාවචර ලෝකයේ හටගන්නා සිත් වේ. මෙම සිත් සමග සියලු සර්ව චිත්ත සාධාරණ චෛතසිකද විතක්ක විචාර ප්‍රීති හැර සංකීර්ණ චෛතසිකද. සම්මා වාචා, සම්මා කම්මන්තා, සම්මා ආජීව, කරුණාව සහ මුදිතාව හැර අනෙක් සෝබන චෛතසිකද සහභාගී වේ. අසෝබන චෛතසිකයන් මෙම සිත් සමග සහභාගී නොවේ. මෙම සිත් 12 අරූපාවචර කුසල සිත් 4ක් වෙන්ද, අරූපාවචර කුසල විපාක සිත් 4ක් සහ අරූපාවචර කුසල ක්‍රියා සිත් 4ක් වශයෙන් කොටස් තුනකට බෙදේ. අරූපාවචර කුසල සිත් 4 කාම ලෝකයේද ඇතිවේ. පළවෙනි අරූපාවචර කුසල සිත ආකාසඤ්ඤායතන කුසල සිත ලෙස ආයතන කුසල සිත ලෙස හැඳින්වේ. ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සහ සමානාත්මතාවය ඇසුරින් තම මානසිකාරයේ කෙළවරක් නැති අවකාශය වෙත අවධාරණයෙන් අරූපාවචර පළවෙනි ධ්‍යාන කුසල සිත හටගනී. රූපාවචර පස්වෙනි ධ්‍යාන සිත වඩා සංවේදී රූපවල අවබෝධයෙන් රූපවල පිරි ධ්‍යානලාභීන් තම සිත කෙළවරක් නැති අවකාශය මෙනෙහි කිරීමෙන් භාවනා කරමින් පළවන අරූපාවචර ධ්‍යානය වන අනිමිත්ත සමාධිය වඩන්නේය. එනම් අරූපාවචර සිත් ඇතිවීමට පෙර යමෙක් රූපාවචර පස්වන ධ්‍යාන සිත් දක්වා ප්‍රගුණ කළ යුතු වේ. දෙවැනි අරූපාවචර කුසල සිත වන ආකිඤ්ඤායතන කුසල සිත. එම සිතේ ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සහ සමානාත්මතාවය සහ අවධාරණය කළ අපරිමිත අවකාශය ඇසුරෙන් අපරිමිත විඥානය මත අවධාරණයෙන් අරූපාවචර දෙවන ධ්‍යාන සිත හට ගැනීම. එනම් අරූපාවචර දෙවන ධ්‍යාන සිත හට ගැනීම අරූපාවචර පළමු ධ්‍යාන සිතින් පසුව සිදුවන්නකි. අනිමිත්ත සමාධියෙන් පරිපූර්ණ වූ යෝගාවචරයන් අපරිමිත වූ විඥානය වෙත සිත යොමු කොට අරූපාවචර දෙවනි ධ්‍යාන කුසල සිත උපදවයි. අරූපාවචර තුන්වන කුසල සිත එනම් විඥානායතන කුසල සිත. ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සමානාත්මතාවය අවධාරණය කළ අපරිමිත අවකාශය සහ අපරිමිත විඥානය ඇසුරින් තම මාව සහ මත භාවනා කිරීමෙන් අරූපාවචර තුන්වැනි ධ්‍යාන කුසල සිත හටගනී. අපරිමිත විඥානය මත පිහිට වූ දෙවන අරූපාවචර ධ්‍යාන අවකාශයේ හිස් බව මෙනෙහි කොට තුන්වෙනි අරූපාවචර ධ්‍යාන කුසල සිත වඩයි. හතරවන අරූපාවචර කුසල සිතේ එනම් නේව සංඥා නා සංඥා නා සංඥා කුසල සිත. ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සමානාත්මතාවය අවධාරණය කළ අපරිමිත අවකාශය අපරිමිත විඥානය සහ ශූන්‍යතාව ඇසුරින් තම කිසිවක් ඇති බව නොමැති බව නිමිත්තක් කොට අවධාරණයෙන් අරූපාවචර හතරවන ධ්‍යාන කුසල අරූපාවචර ධ්‍යානයෙන් හිස් බව පිළිබඳ අවබෝධයෙන් කිසිවක් ඇති බව නොමැති බව සිත යොමු කරමින් හතරවෙනි අරූපාවචර ධ්‍යාන කුසල සිත වඩයි. අරූපාවචර කුසල විපාක සිත් හතර. මෙම සිත් අරූප ලෝකයේදී චුති සිත ලෙස, පටිසන්ධි සිත ලෙස, භවංග සිත ලෙස විපාක දීමට සහ තදාරම්මන සිත ලෙස විපාක සැකසීමට හටගනී. ආකාසඤ්ඤායතන කුසල විපාක සිත. ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සහ සමානාත්මතාවය ඇසුරින් තම මානසිකාරයේ කෙළවරක් නැති අවකාශය වෙත අවධාරණයෙන් හටගත් කර්මයන් සකස් කිරීමට හෝ කර්මඵලයන් ඵල දීමට අරූපාවචර පාචර පළවෙනි ධ්‍යාන විපාක සිත විඥානයේ හටගනී. යමෙක් පළවෙනි අරූපාවචර කුසල දානය සිත වඩා එම සිත මරණය තෙක් පවත්වන්නේ නම් හෙතෙම අරූපාවචර පළවෙනි ධ්‍යාන භූමිය වන ආකාසඤ්ඤායතන භූමියේ උපත ලබයි. ආකිඤ්ඤායතන කුසල විපාක සිත ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සමානාත්මතාවය හා සහ අවධාරණය කළ අපරිමිත අවකාශය ඇසුරින් තම මානසිකාරය අපරිමිත විඥානය වෙත අවධානය හටගත් කර්මයන් සකස් කිරීමට හෝ කර්මඵලයන් ඵල දීමට අරූපාවචර දෙවෙනි ධ්‍යාන විපාක සිත විඥානයේ හටගනී. යමෙක් දෙවෙනි අරූපාවචර කුසල දාන සිත වඩා එම සිත මරණය තෙක් පවත්වන්නේ නම් හෙතෙම අරූපාවචර දෙවන ධ්‍යාන වන ආකිඤ්ඤායතනය භූමියේ උපත ලබයි. විඥානායතන කුසල විපාක සිත ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සමානාත්මතාවය අවධාරණය කළ අපරිමිත අවකාශය සහ අපරිමිත විඥානය ඇසුරින් තම මානසිකාරය ශූන්‍යතාවය සහ මත භාවනා කිරීමෙන් හටගත් කර්මයන් සකස් කිරීමට හෝ කර්මඵලයන් ඵල දීමට අරූපාවචර තුන්වැනි ධ්‍යාන විපාක සිත විඥානය හටගැනී.. යමෙක් තුන්වැනි අරූපාවචර කුසල ධ්‍යාන සිත වඩා එම සිත මරණය තෙක් පවත්වන්නේ නම් හෙතෙම අරූපාවචර තුන්වැනි ධ්‍යාන භූමිය වන විඥාන භූමිය වන විඤ්ඤාණායතන භූමියේ උපත ලබයි. නේව සංඥා නා සංඥායතන කුසල විපාක සිත. ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සමානාත්මතාවය සහ අවධානය කළ අපරිමිත අවකාශය අපරිමිත විඥානය සහ ශූන්‍යතාව ඇසුරෙන් තම කිසිවක් ඇති බව නොමැති බව නිමිත්තක් කොට අවධාරණයෙන් හටගත් කර්මයන් සකස් කිරීමට අරූපාවචර දෙය අරූපාවචර හතරවෙනි ධ්‍යාන විපාක විඥානය හටගැනී. යමෙක් හතරවෙනි අරූපාවචර කුසල ධ්‍යානය වඩා එම සිත මරණය තෙක් පවත්වන්නේ නම් හෙතෙම අරූපාවචර හතරවන ධ්‍යාන භූමිය වන නේව සංඥා නා සංඥායතන භූමියේ උපත ලබයි. අරූපාවචර කුසල ක්‍රියා සිත් හතර. මෙම සිත් නැවත කර්ම ඵල ඇති නොකරයි. ආකාසඤ්ඤායතන කුසල ක්‍රියා සිත ප්‍රගුණ කළ ඒකාග්‍රතාව සහ සමානාත්මතාවය ඇසුරෙන් තම මානසිකාරයේ කෙළවරක් නැති අවකාශයේ අවධාරණයෙන් අරූපාවචර පළවෙනි ධ්‍යාන අවශ්‍ය කුසල ක්‍රියා සත හටගනී. එලෙස එතන කුසල ක්‍රියා ප්‍රගුණ කළ ඒකාත්ම සමානතාවය හා අවධාරණය කළ අපරිමිත අවකාශය ඇසුරෙන් තම මානසිකාර අපරිමිත විඥානය වෙත අවධාරණයෙන් අරූපාවචර දෙවෙනි ධ්‍යාන කුසල ක්‍රියා සිත හටගනී. විඤ්ඤාණායතන කුසල ක්‍රියා සිත ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සමානාත්මතාවය අවධාරණය කළ අපරිමිත අවකාශය සහ විඥානය ඇසුරින් තම මානසිකාරයේ ශූන්‍යතාවය භාවනා කිරීම අපරිමිත අරූපාවචර තුන්වෙනි ධ්‍යාන කුසල ක්‍රියා සිත හටගනී. නේව සංඥා නා සංඥායතන කුසල ක්‍රියා සිත ප්‍රගුණ කළ ඒකාග්‍රතාවය සමානාත්මතාවය අවධාරණය කළ අපරිමිත අවකාශය අපරිමිත විඥානය සහ ශූන්‍යතාවය ඇසුරින් කිසිවක් ඇති බව හෝ නොඇති බව හෝ නොමැති බව නිමිත්තක් කොට අවධාරණ අරූපාවචර හතරවන ධ්‍යාන කුසල ක්‍රියා සිත හටගනී. මෙම සිත අරහත් උතුමන් මත සමථ භාවනා කිරීම අරූපාවචර ක්‍රියා සිත් පිළිවෙලට අවබෝධ කර ගැනීමත් සමග සාමාන්‍ය වශයෙන් හටගත යුතු අරූපාවචර කුසල සිත් වෙනුවට අරූපාවචර ක්‍රියා සිත් හටගනී. එබැවින්ම සකස් කරන කර්ම ඵල දරන අරූපාවචර ක්‍රියා විපාක සිත් හට නොගනී. කර්ම ක්‍රියාවලින් බැහැර වේ. මෙම රූප රාමුවෙන් ලෝකෝත්තර කුසල් සිත් අට දැක්වේ. ලෝකෝත්තර යන්නේ ලෝකී බවට වඩා උත්තර යන්නෙන් අදහස් වේ. එනම් ලෝකී බවෙන් නිදහස් වීම සඳහා හටගන්නා සිත් වේ. මෙම සිත් නිවන් මාර්ගයට පැමිණීම සඳහා හටගන්නා සිත් වේ. ලෝකෝත්තර සිත් අට සමග සියලු සර්වචිත්ත සාධාරණ චෛතසික, සියලු ප්‍රකීර්ණක චෛතසික, කරුණාව සහ මුදිතාව හැර අනෙක් සෝබන චෛතසික හටගනී. අසෝබන චෛතසික හට නොගනී. ලෝකෝත්තර සිත් අට මාර්ග සිත් සහ ඵල සිත් හතරක් ලෙස කොටස් දෙකකට බෙදේ. ලෝකෝත්තර සෝතාපට්ටි මාර්ග සිත, සකදාගාමි මාර්ග සිත, අනාගාමි මාර්ග සිත, අරහත් මාර්ග සිත. මෙම මාර්ග සිත් සංසාරේ එකවරක් පමණක් හටගන්නා සිත්. එනම් මෙම සිතක් සංසාරේ එකවරක් තප්පරයෙන් ට්‍රිලියනින් එකකට වඩා කුඩා කාලයක් තුළ හටගන්නා සිත. මෙම සිතක් ඇතිවීම සමග එම සිතින් සිදුවිය යුතු කර්තව්‍ය නිම කෙරේ. එම කර්තව්‍ය නැවත කිරීමට අනවශ්‍ය වේ. එම නිසා මාර්ග සිතක් හටගත් විට එම මාර්ග සිත සමග වෙලෙහිම ඵල සිතක් ඇති. මෙම ඵල සිත මගින් පැමිණි නිවන් මාර්ගයට අනුකූල නොවන ඊට වඩා අඩු ක්ලේශයන්ගෙන් යුත් සියලු කර්ම බීජ යන් විනාශ කරයි. එම නිසා මෙම මාර්ග සිතක් නැවත හට නොගනී. අනාගාමී මාර්ග සිතක් එකවර ගත් පුද්ගලයෙක් තුළ නැවත මාර්ග සිතක් හෝ ඵල සිතක් හෝ සෝතාපට්ටි මාර්ග සිතක් හෝ ඵල සිතක් ඇති. සෝතාපට්ටි මාර්ග සිත. සෝතාපන්න යන වචනයේ තේරුම සෝත සහ අප්පාන වශයෙන් විසන්ධි කිරීමෙන් පැහැදිලි. සෝත යන්නෙන් දිය පහරද අප්පාන යන්නෙන් ඇතුල් වීමද අර්ථ දැක්වේ. මෙම හැඳින්වීම මගින් ආර්ය අෂ්ටාංගික මාර්ගය වන දිය පහර නිර්වාණය වන මහා සාගරයට ඇතුල් වීම පිළිබඳ. යමෙක් හට ධර්මය අවබෝධයෙන් ඔහු දුගතියට එනම් නිරය, තිරිසන් අපාය, ප්‍රේත ලෝකය, අසුර ලෝකය යන ලෝකවලට ගැට ගසන තුන් ක්ලේශයන් වන ආත්මීය බැඳීම, බුදුන් පිළිබඳ සැකය, සීලබ්බත පරාමාසයන් දුරු නිර්වාණ මගට පැමිණීමට සෝතාපට්ටි මාර්ග සිත හටගනී.. සකදාගාමි මාර්ග සිත. සකදාගාමි උතුමෙක් නිවන් මඟ අඩදුරක් ගිය අයෙකු ලෙස හැඳින්වේ. සකදාගාමීන් උපරිම වශයෙන් කාම ලෝකයේ තව වරක් උපදී. සෝතාපන්න යමෙක් දුරලන තුන් ක්ලේශයන්ට අමතරව සකදාගාමි උතුමන් කාම රාගය සහ ව්‍යාපාදය මැඩ පවත්වා සකදාගාමි මාර්ග සිත වැඩීමෙන් නිවන් මඟේ සකදාගාමි පෙළට පැමිණීමට හැකි වේ. සකදාගාමී හට තරහ, ලෝභය සහ මෝහය හට නොගනී. සමහරක් විට ඒවා හටගත්තද ඒවා කර්ම ඇතිවන ලෙස තදින් නොබලපායි. අනාගාමී මාර්ග සිත. අනාගාමී උතුමිය නිවන් මඟේ දුරක් ගිය අයෙකු ලෙස හැඳින්වේ. අනාගාමීන් නැවත කාම ලෝකයේ නෝ සෝතාපන්න යමෙක් දුරලන තුන් ක්ලේශයන්ට අමතරව කාම රාගය සහ ව්‍යාපාදය දුරලා අනාගාමී මාර්ග සිත වැඩීමෙන් නිවන් මඟේ අනාගාමී පෙළට පැමිණීමට හැකි වේ. ගාමී සිත පිරිසිදුය. අරහත් ඵලය ලබා ගැනීමට එතුමන් හට තව ක්ලේශ පහක් දුරලීමට තිබේ. අනාගාමීන් නැවත රූප ලෝකයේ සුද්ධාවාස භූමිය තුල පමණක්. අරහත් මාර්ග සිත. අරහත් යනු සියලුම කෙලෙස් දුරලා නිර්වාණය අවබෝධ කරගත් උතුමෙකි. ප්‍රඥාවෙන් නැති දේ ඇති සැටි දේ ඇති සැටියට දැන ස්වභාවයේ සත්‍ය අවබෝධ කරගත් උතුමෙකි. අනාගාමී උතුමෙක් දුරලන පංච ක්ලේශයන්ට අමතරව රූප රාගය, අරූප රාගය, මානය, උද්ධච්චය සහ අවිද්‍යාව දුරලා අරහත් මාර්ග සිත වැඩීමෙන් නිවන් මගෙහි කෙළවර වූ අරහත් බවට පත්. අරහත් උතුමන් සංසාරයට බැඳුණු වූ කෙලෙස් දුරලු මත නූපදී. මරණින් මතු නැවත පංචස්කන්ධයක් ඇති නොවේ. විඥානය වෙනුවට සදා වෙනස් නොවන නිබ්බාන ධාතුව සිතෙහි මරණින් මතු මානසික වස්තුව ලෙස පෙළගස්වා අජරාමර නිවන් සුවයේ පිහිටවයි. සෝතාපට්ටි ඵල සිතද ඵල සමාපත්තියකින් තොරව නැවත ඇති නොවේ. ඔවුනට නැවත සෝතාපට්ටි මාර්ග සිත් ඇති නොවේ. සකදාගාමි ඵල සිත. සකදාගාමි ඵලයට අනුරූප වූ සිතක් පමණක් උපදී. නැවත සෝතාපට්ටි මාර්ග සිත, සෝතාපට්ටි ඵල සිත සහ සකදාගාමි මාර්ග සිත ඇති නොවේ. සකදාගාමි ඵල සිත ඵල සමාපත්තියකින් තොරව නැවත ඇති නොවේ. අනාගාමි ඵල සිත. අනාගාමි ඵලයට අනුරූප වූ සිතක් පමණක් උපදී. ඔවුනට නැවත සෝතාපට්ටි මාර්ග, සෝතාපට්ටි ඵල, සකදාගාමි මාර්ග, සකදාගාමි ඵල සහ අනාගාමි මාර්ග සිත ඇති නොවේ. අනාගාමි ඵල සිත සමාපත්තියකින් තොරව නැවත ඇති නොවේ. අරහත් ඵල සිත. අරහත් ඵලයට අනුරූප වූ සිතක් පමණක් උපදී. එම උතුමන් තුළ නැවත සෝතාපට්ටි මාර්ග, සෝතාපට්ටි ඵල, සකදාගාමි මාර්ග, සකදාගාමි ඵල, අනාගාමි මාර්ග, අනාගාමි ඵල සහ අරහත් මාර්ග සිත් ඇති නොවේ. ඵල සමාපත්තියට සමවැදීමෙන් අරහත් ඵල සිත.